සමන්තාචක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තෝ සග්ග මොක්කදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ චින්තං පඤ්ඤංච භාවයං ආතාපිනිපකෝ භික්ඛෝ සෝ ඉමං විජඨයේ ජඨන්ති ශ්‍රී ලංකා අමරපුර මහානිකායේ ධර්ම රක්ෂිත පාර්ශවෙහි ඔස්ට්‍රේලියාවේ උප සංඝනායක දුරන්දර කුයින්ස්ලන්ත බෞද්ධ විහාරාධිපති අතිපූජනීය නම කියන්නට අවසරයි සිටිනාමළුවේ සුගත සාරාබිධාන නායක ස්වාමින් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ අවසරයි. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද දවසේදී අපි මේ කුයින්ස්ලන්ත විහාරයේහි රැස් වෙලා දවසක් පුරාවට සීල භාවනා වැඩසටහනක් සංවිධානය කරගෙන සූදානම් වන්නේ මුලින්ම තථාගතයන් වහන්සේ විසින් දේශනා කරන්නට යෙදුණු උතුම් ශ්‍රී සද්ධර්මයෙන් බිදක් වරුවක් හමාරක් ශ්‍රවණය කිරීමට. විශේෂයෙන් ඔස්ට්‍රේලියාවේ පැමිණි ගමනේදී පිළිවෙලින් ධර්ම දේශනා කිහිපයක් පවත්වන්නට යෙදුණා එකිනෙකට සම්බන්ධය සහිතව. ඊයේ රාත්‍රියේත් බ්‍රිස්බේන් නගරයේම ශ්‍රී ලංකාරාමයේහි දේශනාවක් පැවැත්වුවා. එහිදී අපි දේශනා කරේ දුක්ඛ නිරෝධය පිළිබඳව. පළවෙනි දේශනාව තමයි සිත, කය සහ ආත්මය කියන එක. මොකද බුදුරජාණන් වහන්සේගේ දේශනාවෙහි සඳහන් පරිද්දෙන් නාම රූප දෙකක් තියෙනවා. ඒ නාම රූප දෙක සත්වයෙක් නෙවෙයි, පුද්ගලයෙක් නොවේ, ආත්මයක් නොවේ කියන එක තමයි උන්වහන්සේගේ අදහස. ඊළඟට ඒ සත්වයේ පුද්ගලයෙක් ආත්මයක් නොවන නාම රූප දෙක හේතු නැතික ඒ නාම රූප පරම්පරාව ඉපදෙනවා බිඳෙනවා ඉපදෙනවා බිඳෙනවා පරම්පරා වශයෙන් දිගින් දිගට පවතිනවා කියන එක තථාගතයන් වහන්සේ දේශනා කරා. ඒ පරම්පරා වශයෙන් පවතින නාම රූප ධර්ම සමූහය, නාම රූප ධර්ම පරම්පරාව මරණේදී අවසන් නොවි හේතු නැති කල්හි තවත් භවයක තවත් ස්ථානයක නැවත හටගෙන අලුත් පරම්පරා වශයෙන් පවතිනවා. මේකට කියනවා උප්පත්තිය සිද්ධ වීම කියලා. භවය කියනකොට අර්ථ කිහිපයක් තියෙනවා. කර්මයට භවය කියනවා, ජීවිතයකට භවය කියනවා. මෙතන අදහස් කරන්නේ ජීවිතයක්, එහෙම නැත්නම් භවය කියලා කියන්නේ අලුත් අලුත් ස්කන්ධ සමූහයකට. එතකොට ඒ නාම රූප සංතතිය හේතු නැති කල්හි මරණයෙන් නතර නොවි තවත් තැනක හටගෙන පරම්පරා වශයෙන් දිගින් දිගට පවතිනවා. ඒට හේතු වෙන ප්‍රධානතම කාරණා හේතු ටික තමයි අවිද්‍යාව, තෘෂ්ණාව සහ කර්මය. අවිද්‍යා, තෘෂ්ණා, කර්ම ඇති කල්හි සත්වේ පුද්ගලයෙක් නොවන නාම රූප ධර්ම පරම්පරාව මරණයෙන් අවසන් නොවි දිගින් දිගට දිගින් දිගට පවතිනවා. ඒ නාම මේ විදිහට සෑම මරණයක් අවසානයේදීම අවිද්‍යා, තෘෂ්ණා ඇති කල්හි මේ නාම රූප පරම්පරාව දිගින් දිගට යනවා. ඒ නාම රූප පරම්පරාව එක එක භවයක උපදවන්නේ කර්මය විසින්. එක භවයක් ඇති කරවන්නේ එක කර්මයක් විසින්. භවයක පවතින නාම රූප වල තියෙන ප්‍රධානතම අංග දෙකක් තමයි භවාංග සන්තතිය සහ කර්මජ රූප. එයිනුත් මූලික වන්නේ භවාංග සන්තතිය. සමහර ආත්ම භාවවල කර්මජ රූපත් මූලික වෙනවා. එයින් භවාංග සන්තතිය, ඒකට කියනවා මූල චිත්තය කියලා. සිතේ කොටස් දෙකක් තියෙනවා, මූල චිත්තය සහ සෙසුසිත. මූල චිත්තය කියලා කියන්නේ ප්‍රතිසන්ධි අවස්ථාවේ පහළ වූ සිතම
ඒ හා බඳු සිතක් නැවත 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 අපි ජීවත් වෙලා ඉන්න තාක් කල් පහළ වෙනවා අපේ ජීවිතේ පවත්වමින්. විශේෂයෙන් නිදාගෙන ඉන්නකොට වෙන සිතක් පහළ නොවන සෑම අවස්ථාවකදීම මේ සිත පහළ වෙනවා. මේකට කියනවා භවාංග සිත කියලා. ඒ වචනේ අපිට ත්‍රිපිටක සූත්‍ර පිටකේ හම් වෙන්නේ. නමුත් අභිධර්ම පිටකේ වචනේ හම් වෙන. සූත්‍ර පිටකේ විඥාන කියන පොදු වචනෙන් තමයි ඒක හඳුන්වලා තියෙන්නේ. ඒ භවාංග චිත්ත ප්‍රවාහය උපදින එක නතර වුණාම සත්‍යය මිය යනවා. ඒ වගේම රූපවල තියෙනවා කර්මජ රූප කියලා තවත් රූප කොටසක්. ඒ රූප තියෙන තාක් කල් තමයි සත්වයා ජීවත් වෙන්නේ. ඒ කර්මජ රූපවලිනුත් ප්‍රධාන රූප සමූහයක්ම ඇති කරවන්නෙත් එක කර්මයකින්. භවාංග සන්තතිය සහ කර්මජ රූපවල සැලකිය යුතු රූප කොටසක් ඇති කරවන මේ ප්‍රධාන පළමු කර්මයට කියනවා ජනක කර්මය නැත්නම් ප්‍රතිසන්දි ජනක කර්මය කියලා. එක භවයක් ඇති කරවන කර්ම එකයි තියෙන. එක චේතනාවයි. එක චේතනාවකින් තමයි එක භවයක භවාංග සිත් සියල්ලමත්, කියන්නේ මූල සිත් සියල්ලමත් ප්‍රධාන ඔය කියපු කර්මජ රූප වලින් ප්‍රධාන සමූහයකුත් ඇති කරවන්නේ. ඒක කර්මය කියන එක අපි ගත්තම අපිට ප්‍රායෝගිකව තේරෙනවා අනිත්‍ය ක්‍රියාවක්. කර්මය කියන්නේ ක්‍රියාවනේ, සිදු කරා අවසන් වෙනවා. මුල මැද අග තියෙනවා. ඒක අනිත්‍යයි, తాවකාලිකයි. අනිත්‍ය වූ తాවකාලික වූ ඉපදී බිඳෙන කර්මයකින් ඇති ශක්තිය, එහි හැකියාව සීමා සහිතයි. ඒ නිසා මොකද වෙන්නේ? එක කර්ම චේතනාවකින් ඇති කරන භවය, ඇති කරන ජීවිතයේ කර්ම චේතනාවේ ශක්තිය අවසන් වෙනකොට, ක්ෂය වෙනකොට, ගෙවි නිම වෙනකොට මූල සිත් උපදින එක නතර විය යුතුයි. කර්මජ රූප උපදින එක නතර විය යුතුයි. මොකද කර්මයේ හැකියාව අවසන් වෙනවා සීමා සහිත නිසා. කර්මයේ ප්‍රතිසන්දි දීපු කර්මයේ හැකියාව අවසන් වෙනකොට, නතර වෙනකොට ඒ භවයේ අවසානයේ අනිවාර්යෙන් නතර විය යුතුයි. ඒ නිසා කර්මයෙන් උපන් සත්වයා සදාතනික විය නොහැකි. නත්ති ජාතස්ස අමරණං කියන දේශනා පාඨෙහි පදනම ඕකයි. ඒකට හේතුව තමයි කර්මයෙන් ඉපදීම සහ කර්මයේ తాවකාලික අනිත්‍ය දෙයක් වීම. කර්මයට මෙලෙසට කර්මය නැවත නැවත ප්‍රතිසන්දිය ඇති කරනවා. කර්මයේ මෙලෙස මෙලෙස ප්‍රතිසන්දිය ඇති කරවන්නේ මරණාසන්නයේ වෙනකොට ජීවත් වීමේ තෘෂ්ණාව අප්‍රහීනව පවතින නිසා, ජීවත් වීමේ කැමැත්ත තියෙන නිසා, ජීවත් වීමේ ඕනකම තියෙන නිසා. ඒකට හේතුව තමයි අවිද්‍යාවෙන් මුලා වී සිටීම. ජීවත් වීමේ කැමැත්ත කියලා කියන්නේ පින්වතුනි වෙන මොකක්වත් නෙවෙයි, අර කලින් කියපු සිත සහ කය දෙක පවත්වන්නට තියෙන කැමැත්ත, ඒ සඳහා තියෙන ඕනෑකම, රුචිකත්වය. ධර්ම ක්‍රමයෙන් කියනවා නාම රූප දෙකට තියෙන ඇලීම. නාම රූප දෙකට කැමති වෙන නිසා, නාම රූප දෙකට රුචි වෙන නිසා, ගිජු වෙච්ච නිසා, ඒ අවශ්‍ය නිසා එය සිද්ධ කරන්නට සේ අතීතයේ කරපු කවර හෝ කර්මයක් ඉදිරිපත් වෙනවා. ඒ ප්‍රතිසන්දිය ලබා දීමට තෘෂ්ණාවේ අවශ්‍යතාවේ සම්පූර්ණ කරන්නාසේ, සම්පූර්ණ කිරීමට කියලා කිව්වත් කමක් නැහැ. ඒක සිද්ධවන්නේ නාම රූපයන්ගේ තතු සැබවින්ම නොදන්නා අවිද්‍යාව තියෙන නිසා. බැරි වෙලා හරි මේ නාම රූප ධර්ම ඇලිය යුතු සුභ, ඉෂ්ට, කාන්ත, මනාප, ප්‍රිය දේවල් වුණා නම්, යහපත් දේවල් වුණා නම් එහි ඇලීමේ ගැටලුවක් නැහැ. බැරි වෙලා හරි මේ නාම රූප ධර්ම යහපත් නම්, හොඳයි නම් එහි ඇලීමට මුලාවක් අවශ්‍ය නැහැ. ඇලිය යුතු දේවල් නම්. නමුත් එහි යථා ස්වභාවය තමයි ඒ නාම රූප ධර්මයේ ඉපද බිඳෙන ධර්ම, අනිත්‍ය ධර්ම, දුක් උපදවන ධර්ම, දුක්ඛ ධර්ම, වසඟෙහි නැති ධර්ම, ආත්මසාරයෙන් තොර ධර්ම, අනාත්ම ධර්ම. අනිත්‍ය වූත්, දුක්ඛ වූත්, අනාත්ම වූත් ධර්ම සමූහයක් නිසා ඒ ධර්මවලට ඇලීම මුලාව ඇති කල්හිම වන්නක්. මුලාවක් නැත්තං, අනවබෝධයක් නැතිනං ඇලීමක් සිද්ධවන්නේ නැහැ. මොකද ඒ ධර්මවල තියෙන ලක්ෂණත්‍රය, ඒ ධර්මවල තියෙන ගති ස්වභාවය තමයි ඉපදී බිඳෙන බව. ඉපදී බිඳෙන తాවකාලික ධර්මයකට ඇලීම සුදුසු නැහැ. ඒ වගේම ඉපදී බිඳෙන ධර්මය දුක් උපදවන්නක්, දුකට හේතුවක්. ඒ වගේම එය මම මාගේ කියා අල්ලාගත යුත්තක් නොවේ, වසඟේ පවතින්නක් නොවේ. ඒ නිසා මේ කිසිවක්ට කැමති වීම අඥාන ක්‍රියාවක්. ඒ නිසා තෘෂ්ණාව පැවැත්වීම නුසුදුසුයි. තෘෂ්ණාව තියෙන නිසා තමයි කර්ම ඉදිරිපත් වන්නේ.
කර්මය ඉදිරිපත් වුණාම තමයි නැවත නැවත නාම රූප හටගන්නේ. ඒ නාම රූප හටගත්තොත් ඒවා ඉපදී බිඳී බිඳී පරම්පරා වශයෙන් පවතිනවා. ඉදිරිපත් වෙච්ච කර්මයේ ප්‍රතිසන්දි දීපු කර්මය తాවකාලික නිසා එහි ශක්තිය ෂය වෙනකොට දිරලා මිය යන්නට අවශ්‍යයි. නැවත මිය යනවා. නැවත කර්මයක් ඉදිරිපත් වෙනවා. නැවත ඒ පරම්පරාව දිරනවා. දිරලා මිය යනවා. ඒකේ නාම රූප ධර්මය අනිත්‍යයි දුකයි අනාත්මයි. මේ විදිහට ගත්තම මේ සංසාර ප්‍රවෘත්තිය තේරුමක් නැති නිර්ර්ථක පැවැත්මක් කියන එක තේරෙන්නට ඕනේ. ඒ නිසා මේ සංසාර ප්‍රවෘත්තිය නතර කළ යුතුයි. සංසාර ප්‍රවෘත්තිය නතර කරන්නට හේතුව තමයි, ඒට තියෙන කරුණ තමයි නාම රූප ධර්මයෝ දුක්ඛ සත්‍යයක් වීම. ඒ නාම රූප ධර්මයෝ දුක්ඛ සත්‍යයක් වීමට තියෙන ප්‍රධානතම හේතුව තමයි ඒවා ඉපද බිඳෙන ධර්ම සමූහයක් වීම. ඒකයි බුද්ධ දේශනාවේ තියෙන්නේ යද නිච්ඡං තන් දුක්ඛං කියලා. යමක් ඉපදී බිඳෙයිද එය දුක් උපදවන්නක්. යමක් ඉපදී බිඳෙයිද යම් ධර්මයක් පෙර නොතිබී හටගෙන පසුව ඉතිරි නොවි බිඳෙයිද ඒ ධර්මය දුකයි. ඉපදී බිඳෙන ධර්ම වර්ග දෙකක් තියෙනවා. ඉෂ්ට ධර්ම, අනිෂ්ට ධර්ම, කාන්ත ධර්ම, අකාන්ත ධර්ම, මනාප ධර්ම, අමනාප ධර්ම. ඒවා ධර්මවල තියෙන ගුණයක් ලෙස තමයි බුදුරජාණන් වහන්සේ අර්ථකථනය කළ තියෙන්නේ. ලෝකෙහි දර්ශනවාද දෙකක් තියෙනවා. ඉෂ්ටකාන්ත භව, අනිෂ්ට අකාන්ත භව, ධර්මයේ සතු ගුණයක්ද පුද්ගලයා සතු ගුණයක්ද කියන එක. ඒ ගැන වාදේ දිගින් දිගට ලෝකෙ අද දක්වා තියෙනවා. ඒක මත තමයි సౌందర్య කියන එක පවා හැදිලා තියෙන්නේ. ඒක ලෝකෙහි ප්‍රධාන දර්ශනවල එකක්. බුදුරජාණන් වහන්සේගේ දේශනාව විශ්ලේෂණය කරනකොට තේරෙන දේ තමයි බුදුරජාණන් වහන්සේ ඉඳලා තියෙන්නේ අරමුණෙහි ඉෂ්ට අනිෂ්ට බවක් තියනවා කියන තැන. ඒකට හේතුව තමයි බුද්ධ දේශනා තියෙනවා ආර්ය ශ්‍රාවකයාට අවශ්‍ය නම් ඉෂ්ට ආරම්මණය අනිෂ්ට ලෙස දකින්නත් පුළුවන්, ඉෂ්ට ලෙස දකින්නත් පුළුවන්. අනිෂ්ට ආරම්මණි ඉෂ්ට ලෙස දකින්නත් පුළුවන්, අනිෂ්ට ලෙස දකින්නටත් පුළුවන්. ඒ වාක්‍යෙම කියවෙනවා නේද? අරමුණෙහි ස්වභාවයෙන්ම ඉෂ්ට අනිෂ්ට භව තිබුණා කියන එක. අරමුණේ ඉෂ්ට අරමුණ ඕන්නම් අනිෂ්ට ලෙසෝ ඉෂ්ට ලෙස දකින්න පුළුවන්, ඉෂ්ට අරමුණ ඉෂ්ට ලෙසෝ අනිෂ්ට ලෙස දකින්න පුළුවන්. කෙනෙක් තරකයක් ඉදිරිපත් කරන්නට පුළුවන්. ඒ දේශනාව ලෝක සම්මුතියෙන් දේශනා කරපු එකක්. බොහෝ දෙනා ඉෂ්ට ලෙස සලකන දේ ඉෂ්ට ලෙස බුදුරජාන් වහන්සේ සලකුවා. බොහෝ දෙනා අනිෂ්ට ලෙස සලකන දේ අනිෂ්ට ලෙස සලකුවා. තාම ප්‍රශ්න ඉවර නැහැ. හේතු නිසානේ සියල්ල සිද්ධවන්නේ. එහෙනම් බොහෝ දෙනා යම් අරමුණක් ඉෂ්ට ලෙස සලකන්නත්, බොහෝ දෙනා යම් අරමුණක් අනිෂ්ට ලෙස සලකන්නත් හේතුවක් තියෙන්නට ඕනේ. මොකද ඒ හේතුව? ඒක අරමුණෙහි සතු ගුණාංගයක්. අරමුණ සතු ගුණාංගයක් නිසා තමයි බොහෝ දෙනාට යම් අරමුණක් ඉෂ්ට වෙන්නත්, බොහෝ දෙනාට යම් අරමුණක් අනිෂ්ට වෙන්නටත් හේතුව. ඒක සත්වයා සතු ගුණාංගයක් නිසා වෙන්නට බැරිද? ඒකත් බලපානට පුළුවන්. නමුත් ඒ පමණක් වන්නට බෑ. මොකද හේතුව අරමුණු එකිනෙකට විවිධයි. එකිනෙකට විවිධ අරමුණු එකිනෙක විවිධ සත්වයාට විවිධ ආකාරයෙන් බලපානකොට සත්වයාගේ පැත්තේ විතරක් නෙවෙයි විවිධත්වයේ තියෙන්නට ඕනේ, අරමුණ පැත්තේ විවිධත්වයක් තියෙනවා. මොන ක්‍රමයකට ගියත් අරමුණ සතුව ඉෂ්ට අනිෂ්ට භාවයට හේතු වෙන ಗುಣභාවය ප්‍රතික්ෂේප කරන්නට බෑ. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනාව තමයි අරමුණෙහි ධර්මෙහි ඉෂ්ට අනිෂ්ට භාවයේ ගැබ්වී තියෙනවා කියන එක. මේක විස්තර කරන්න ගියාම මේ දර්ශනවාදී දිගින් දිගට තර්කයට යන්නට පුළුවන්. නමුත් බුද්ධ දේශනාව තාම පැහැදිලි ධර්මෙහි අරමුණ ඉෂ්ට අනිෂ්ට වශයෙන් බෙදලා තියෙනවා. ඒ අනුව තමයි අභිධර්මයේ පවා චක්කු විඥාන, සෝත විඥාන ආදී කුසල විපාක, අකුසල විපාක වශයෙන් කඩලා තියෙන්නේ. ඒ නිසා දැන් මේ ඉෂ්ට අනිෂ්ට ධර්ම ගත්තම ඒක තමන්ගේ ruci arucha වාසයෙන් ගත්තත් ප්‍රශ්නයක් නෑ මෙතනදී. මේ කියන කතාවේදී ස්වභාවයෙන්ම ඉෂ්ට අනිෂ්ටවත් ප්‍රශ්නයක් නෑ. තමන්ට ruci අරමුණ ඉෂ්ට කියලා ගත්තත්, අරුචි අරමුණ අනිෂ්ට කියලා ගත්තත්, ස්වභාවයෙන්ම ඉෂ්ටක ඉෂ්ට කියලා ගත්තත්, අනිෂ්ටක අනිෂ්ට කියලා ගත්තත්, මොන ක්‍රමයෙන් ගත්තත් යද නිච්ඡං තන් දුක්ඛං කියන පාඩේට වළංගුයි. ඒකට අර කලින් කියපු වාදේ අදාළ වන්නේ නෑ. මොකද්ද හේත් ක්‍රමය? යමක් ඉපදී බිඳෙයිද ඒ ධර්මයේ දුකට හේතුවක්. ඒ ඉෂ්ඨාරම්මණයක් නම්, ඒ යහපත් අරමුණක් නම්, තමන් රුචි එකක් නම්, තමන්ට අවශ්‍ය එකක් නම්, තමන් ප්‍රිය එකක් නම්, එය ඉපදී බිඳෙනකොට
ඒ බිඳීමෙන් ඒ සත්වයාට පීඩා කරනවා. ඇයි ඒ? ඒ අරමුණ නැවත නැවත උපදවා ගත යුතුයි. ඒ උපදවා ගත්තේ නැත්නම් අනිෂ්ඨ අරමුණු අනිෂ්ඨ ධර්ම තමයි උපදින්නේ. ඒ නිසා තමයි රහතන් වහන්සේ පවා නැවත නැවත පිණ්ඩපාතේ හොයන්නේ. බෙහෙත් හොයන්නේ. ලෙඩ වුණාම බෙහෙත් ගන්නේ. තථාගතයන් වහන්සේ පිරිත් කියනකොට පිරිත් අහලා ලෙඩේ සුව කරගත්තේ. ඇයි ඒ? නමේ බන්තේ කමනීයන් න යාපනීයන් බාල්හාමේ දුක්ඛා වේදනා කියලා ඒ අනිෂ්ඨ අරමුණ ප්‍රිය කරේ නැහැ. දුක්ඛ වේදනාවට ඉන්න දුන්නේ නැහැ. ඒක ප්‍රතිබාහණය කළා. ඇයි ඒ? ඒක අප්‍රියයි, ඒක අමනාපයි, ඒක අකාන්තයි, ඒක කරදරයක්. ඒක තමන්ගේ ඇලීම ගැටීම එක්ක සම්බන්ධ දෙයක් නෙවෙයි. ඒක පීඩාකාරී. ඉෂ්ඨාරම්මණය, ඉෂ්ඨ ධර්මය නැවත නැවත උපදවා ගත යුතුයි. කැමැති වුණා හෝ නොතිබුණා ඒක අවශ්‍යයි. එහෙම නැත්නම් ඒක අපහසුයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරානේ බණ කියනකොට සමහර සූත්‍රවලදී ආනන්ද ස්වාමීන් වහන්සේට දේශනා කරනවා, ආනන්දේ මගේ පිට රිදෙනවා මෙතනින් එහාට බණ කියන්න. සාරිපුත්‍ර ස්වාමීන් වහන්සේට, මුගලන් ස්වාමීන් වහන්සේට ඉතිරි බණ කියන්න කියලා උන්වහන්සේ ගිහිලා ඇලවෙනවා. ඇයි ඒ? ඒ දුක්ඛ වේදනාමය වේදනාව නවත්තලා සුඛ වේදනාවක් කයෙහි උපදවා ගත යුතුයි. ඇලීම තියෙන නිසා නෙවෙයි. ඒක අවශ්‍යයි ජීවිතේට. ඒක අවශ්‍යයි. දැන් එතකොට මේ ඉෂ්ට කලින් ඉෂ්ට වේදනා බුද්ධ ශරීරයේ හටගත්තා. ඵල සමාපatti අවස්ථාවේදී යහපත් ආහාර අනුභව කරනකොට ඉරියව් පවත්නකොට සුඛ වේදනා හටගත්තා. ඒ සුඛ වේදනා හටගෙන බිඳෙන ධර්ම එය බිඳිලා ගියා. බිඳිලා ගියපු නිසා දුක් වේදනාත් හටගත්තා. ඒ සුඛ වේදනාව අනිත්‍ය, බිඳී ගිය නිසා, ඉපදී බිඳුණු නිසා, විනාශ වුණු නිසා, දිගටම නොපැවතිය නිසා තථාගතයන් වහන්සේට උත්සාහයක් ගන්නට වුණා. නැවත නැවත උත්සාහ කරන්නට වුණා. නැවත නැවත වෙහෙසෙන්නට වුණා ඒ නැවත ඒ සුඛ වේදනා උපදවා ගන්නට. ඒ නිසා තමයි තථාගතයන් වහන්සේ දිනපතා උදේ ඖරශ්මියේ පිණ්ඩපාත යන්නේ. උන්වහන්සේගේ කර්ම විපාක නිසා ඖරශ්මිය වැටෙන්නේ නැහැ කියලා කියනවා. නමුත් ඒ කායික වෙහෙස තියෙනවනේ. කයින් වෙහෙසෙන්නට ඕනේ උන්වහන්සේ. කිව්වනේ මට කය වෙහෙසයි ක්ලාන්තයි කියලා එක වෙලාවක. ඒ වගේම රහතන් වහන්සේලා පීඩා විඳින්මින් පිණ්ඩපාත යන්නේ. හේතුව මොකද? ඉෂ්ඨකාන්ත මනාප ධර්මය බිඳුනට පස්සේ එහි විනාශ වීම, භංගය, නිරෝධය නිසා නැවත උපදවා ගන්නට වෙහෙස වෙන්න වෙනවා. ඒ නිසා ඉෂ්ඨ ධර්මය බිඳීමෙන් සත්වයා පෙළෙනවා. යමක් ඉපදී බිඳෙයිද, එයින් ඉෂ්ඨ ධර්මය බිඳීම හේතු කරගෙන සත්වයාට දුක් දෙනවා. ඒක නිත්‍ය වුණා නම්, ඒක සදාතනික වුණා නම් ඒ ගැටලුව වන්නේ නැහැ. ඒ නිසා යද නිච්ඡන් තන් දුක්ඛං. අනිෂ්ඨ ධර්මය කොහොමද? අනිෂ්ඨ ධර්මයේ ඉපදීමම ගැටලුවක්. අනිෂ්ඨ ධර්මයේ ඉපදෙනවා පවතිනවා කියන එකම ප්‍රශ්නයක්. ඒ පීඩා කරන්නේ ඉප්පත්තියෙන්. ඒ නිසා යමක් ඉපදී බිඳේද ඒ අනිෂ්ඨ ධර්මයක් නම් ඒ ධර්මයක් දුකයි. එහි දුක්ඛ භාවයේ තියෙන බිඳෙන පැත්තෙන් නෙවෙයි. එහි දුක්ඛ භාවයේ තියෙන උපදින පැත්තෙන්. ඒ නිසා යද නිච්ඡන් තන් දුක්ඛං කියන පාඨයේහි යමක් ඉපද බිඳෙයිද ඒ ධර්මය ඉෂ්ඨ වේවා අනිෂ්ඨ වේවා, ඒ රෝගයක් වේවා සැපයක් වේවා, ඒ කාන්තයක් වේවා අකාන්තයක් වේවා, සුඛ වේදනාවක් වේවා දුක්ඛ වේදනාවක් වේවා, එය දුකට හේතුවක්, එය දුක් උපදවන්නක්. ඒ නිසා ලෝකයේහි හටගෙන නිරුද්ධ වෙන සියලු ධර්මයෝ දුකට හේතුවක්. මේක තවත් ගැඹුරින් විස්තර කරන්නට ඕනි. හටගෙන නිරුද්ධ වෙන ධර්මයෝ දුකට හේතුවක් කියන එක තමයි බුද්ධ වචනය. අනිවාර්යෙන් දුක් උපදවනවා කියන එකම නෙවෙයි. දුක්ඛ කියන එකේ තේරුම දුක් උපදවන ධර්ම කියන එකයි. දුක් උපදවන ධර්ම කියන එකෙහි තේරුම අනිවාර්යෙන් කායික මානසික දුකක් උපදවනවා කියන එක නෙවෙයි. දුක් ඉපදවිය හැකි බවක් එහි තියෙනවා. දුකට හිතකර බවක් තියෙනවා. දුක් උපදවන්නට පුළුවන් බවක් තියෙනවා. ඒ නිසයි දුක්ඛ කියලා කීවේ. නිර්වාණ ධාතුවේහි ඒ ලක්ෂණය නැහැ. ඒ නිසා යම්කිසි ධර්මයක් ඉපද බිඳෙයිද, යම්කිසි ධර්මයක් తాවකාලිකද, ඒ ධර්මයට ඇලුනොත්, ඒ ධර්මයට බැඳුනොත්, ඒ ධර්මයේ අත්‍යවශ්‍ය නම්, ඒ ධර්මයේ ප්‍රයෝජන නම්, ඒ ධර්මයේ උපදවීම ඉපදවීම සඳහා සත්වයා වෙහෙසිය යුතුයි. ඒ නිසා ඒ ධර්මයේ දුකයි. ඒ ධර්මයේ අකාන්ත අමනාප අප්‍රිය ධර්මයක් නම් ඒ ධර්මයේ ගැටීම, ඒ ධර්මයේ හා ස්පර්ශ වීම, ඒ ධර්මයේ හා සම්බන්ධ වීමම දුකයි.
ඒ නිසා ලෝකයේහි අවිඥානක වේවා සවිඥානක වේවා දුර ඈත පවතින දෙයක් වේවා කවදාවත් මිනිසෙක් නොදකපු ධර්මයක් වේවා කිසිදු සත්වයෙක් ස්පර්ශ නොකරපු ධර්මයක් වේවා ඒ ධර්මයේ ඉපදී බිඳෙන ධර්මයක් නම් එහි තිබෙනවා දුක්ඛය ඉපදවීමට හැකි බවක් හැකි ගතියක් දුක් ඉපදවීමට සුදුසු බවක් ඒ නිසා යමක් ලෝකයේ හටගෙන නිරුද්ධ වේ නම් ඒ ධර්මය දුක් උපදවන්නක් යද නිච්ඡං තන් දුක්ඛං ඒ නිසා මේ දුක්ඛයට ප්‍රධානතම හේතුව දුක්ඛ ආර්ය සත්‍යයට දුක්ඛ සත්‍යයට වැටෙන්නට ප්‍රධානතම හේතුව ධර්මයෝ ඉපද බිඳෙන බව ඒකට කියනවා අනිච්ච ධර්ම කියලා ඒ අනිච්ච ධර්මවල ස්වභාවයට කියනවා අනිච්චතා ඉපද බිඳෙන ලක්ෂණය ඉපද බිඳෙන බව අනිච්චතාව යමක තිබේ නම් ඒ ධර්මවලට කියනවා අනිච්ච ධර්ම කියලා යමක් අනිච්ච නම් ඒ ධර්ම දුක් උපදවන ධර්ම ඒකට කියනවා දුක්ඛ කියලා දුක්ඛ කියන එකේ තේරුම දුක් උපදවන දුකට හේතු වන බයට හේතු වන බය උපදවන ධර්ම කියන එකයි යන් දුක්ඛං තදනත්තා යමක් දුක් උපදවයි නම් එය වසඟේ පවතින්නක් නෙවෙයි ඒ ආත්ම සාරයක් ලෙස ගත යුත්තක් නොවේ යමක් දුක් නම් එය අනාත්මයි ආත්මයක් හා තොරයි ආත්මයකින් තොරයි ආත්මයක් පවතින්නේ ඒ නිසා මේ ඉපදී බිඳෙන ධර්ම අනිත්‍ය කියන එකේ තේරුම ඉපදී බිඳෙනවා කියන එක නෙවෙයි ඒකට කියන්නේ අනිත්‍යතා කියන එක හොඳට මේ කරුණ පැහැදිලි කරගන්න අනිත්‍ය අනිච්ච කියලා කියන්නේ අනිත්‍ය නැත්නම් සිංහලෙන් අනිස කියලා කියන්නේ ඉපදී බිඳෙන ධර්මයේ පින්වතුනි ඉපදී බිඳීම නොවේ ගලක් උඩ දැම්මම බිම වැටෙන එක නිට්යයි කියලා කවුරු හරි කිව්වොත් ඒ ධර්මතාවය සහ ධර්මයේ පටලවා ගැනීමක් හැමදාම උඩ දාන ගල් බිම වැටෙන බව ඇත්ත ගඩක් උඩ දාලා බිම වැටෙන එක ධර්ම නියාමයක් ඒක ධර්මයක් නෙවෙයි ඒක නිට්ය අනිත්‍ය දෙයක් නෙවෙයි ඒක සදාතනික ක්‍රියාත්මක වෙන ධර්මතාවයක් ගලක් උඩ දාලා බිම වැටීම නිට්යයි අනිත්‍යයි කියන වචන වලට ගෝචර නැහැ නිට්ය හෝ අනිත්‍ය හෝ වන්නේ ධර්මයයි පින්වතුනි දෙයක් ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ කිව්වේ රූපං අනිච්ඡං රූපය ඉපද බිඳෙන ධර්මයක්. ඒ නිසා තමයි වේදනා අනිච්ඡා කියලා කිව්වේ. වේදනා අනිච්ඡං කිව්වේ නෑනේ. ව්‍යාකරණානුකූලව වේදනා අනිච්ඡා කියලා කිව්වේ වේදනාව ඉපද බිඳෙන ධර්මයක් නිසා. ඒකට කියනවා සමාන අධිකරණ භාවය කියලා ව්‍යාකරණේ. කවුරු හරි අනිච්ච කියන පදේ ඉපද බිඳෙන ස්වභාවය කියලා අර්ථකථනය කළොත් ඒක වෙන්නේ බාලි භාෂාව ගැන කවුරු හරි කෙනෙක් අනිච්ච කියන වචනය අරගෙන එයින් ඉපද බිඳීම කියන ධර්ම නියාමය ධර්මතාවය බිඳීම කියන අර්ථකථනය කළොත් එයට හේතුව තමයි පාලි භාෂාව පිළිබඳ අවබෝධයක් නැතිකම. අනිච්ච කියන එකෙහි තේරුම ඉපද බිඳෙන බව නෙවෙයි. අනිච්ච කියන එකෙහි තේරුම ඉපද බිඳෙන ධර්මයක් කියන එක. එය විශේෂණ පදයක් පින්වතුනි. ඒක නාම වාචී පදයක්. ඉපද බිඳීම කියන ධර්මතාවය නිරූපණය කරන්නේ භව වාචී පදයක් ලෙස. ඒකන අනිච්චතා කියලා. ඒක තව වචනයක් තමයි අනිච්ච ලක්කණං කියන පදය. ඒ නිසා අනිච්චතාවයි අනිච්ච කියන පද දෙක පටලවන්නට එපා. එහෙම පටලවාගෙන තර්කයක් ඉදිරිපත් කළොත් ඒ තර්කය හරිම දුර්වලයි. ඒකට කියනවා කැටගොරිකල් මිස්ටේක් කියලා. ඒ නිසා යමක් ඉපද බිඳෙයි නම් ඒ සියලු ධර්මයෝ දුක් උපදවන ධර්ම. දුක් ඉපදවිය හැකි ධර්ම. ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ දේශනාව තේරවාද විවරණයේ හැටියට යමක් ඉපද බිඳෙයි නම් ඒ ධර්මය දුක් උපදවන ධර්මයක්. ඒ තර්කය සදාතනික නියාම ධර්මයක්. යමක් ඉපදී බිඳෙයි නම් ඒ ධර්මය දුක් උපදවන ධර්මයක්. ඒ ධර්මය වසඟෙහි නැති ආත්ම සාරයෙන් තොර අනාත්ම ධර්මයක්. ඉතින් යම් හේකින් මේ අනිත්‍ය වූද දුක්ඛ වූද අනාත්ම වූද ධර්ම සමූහය නාම රූප ධර්ම සමූහය නැවත නැවත පහළ වෙනවා නම් එය යහපත් දෙයක් නම් නොවේ. ඒ කාන්ත දෙයක් නම් නොවේ. ඒ හොඳ දෙයක් නම් නොවේ. ඒ ධර්ම සමූහයට කියනවා දුක්ඛ සත්‍ය කියලා. එයිනුත් පින්වතුනි සසන්තාන සංඛ්‍යාත ධර්ම සමූහයට කියනවා දුක්ඛ ආර්ය සත්‍ය කියලා. ඒ කියන්නේ තම තමන් සන්තයා තම තමන්ගේ
ශරීර නැත්තම් තම තමන්ගේ ආත්ම භාව සංඛ්‍යාත නාම රූප ධර්ම පරම්පරාවට කියනවා දුක්ඛ ආර්ය සත්‍ය කියලා. ඒක දුක්ඛ ආර්ය සත්‍ය අයිදිවන්නේ නැහැ මේ බාහිර වස්තු වලට පිංගතුනි. දුක්ඛ ආර්ය සත්‍ය යනු තමන් යයි සම්මත මේ නාම රූප ධර්ම සමූහයටයි. එතකොට සිද්ධවන්නේ මොකක්ද? අනිත්‍ය වූද, දුක්ඛ වූද, අනාත්ම වූද නාම රූප ධර්ම පරපුර ඉපද බිනිබිනි පරපුර වශයෙන් පවතිනවා. ඒ නාම රූප පරපුර හේතු නැති කල්හි මරණයේදී නතර නොවි නැවත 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 හට ගන්නවා. මරණයේදී නතර නොවි නැවත හට ගන්නවා. මේක දිගින් දිගට පවතිනවා. මේක දුක්ඛ ධර්මයන්ගේ පැවැත්මක්. එතකොට කෙනෙක්ට තර්කයක් ප්‍රශ්නයක් එන්නට පුළුවන්. එහෙමනම් මේ ධර්ම පරපුර අනාත්ම නම් මෙතන ගැටලුවක් නැහැ නේද කියලා. එතකොට කෙනෙක් හිතන්න පුළුවන් මේ පස්පව් කරන කෙනා, අකුසල් නැත්තම් සැප විඳින කෙනා එන ජීවිතේ වෙන කෙනෙක් නේද? මම නෙවෙයි නේද? වෙන කෙනෙක් නේද? එහෙනම් පින්පව් කරත් අකුසල් කරත් මොනවා කරත් ගැටලුවක් නැහැ නේද? වෙන කෙනෙක් නේද විපාක විඳින්නේ කියලා. ඒ ප්‍රශ්නේ වැරදි පිංගතුනි. හේතුව මොකද? ඊළඟ භවයේ සැප දුක් විඳින්නට ඊළඟ භවයේ පුද්ගලයෙක් නැහැ. මේ භවයේ පුද්ගලයෙක් නැහැ. ඒ නිසා ඊළඟ භවයේ මොනවා වුණත් ප්‍රශ්නයක් නැහැ. මම නෙවෙයිනේ වෙන කෙනෙක්නේ කියලා කිව්වොත් ඒ ප්‍රශ්නේ නිවැරදි කරන්න. ඔබ කතා කරන්නේ ආත්මවාදයෙන් අව්‍යාකත ප්‍රශ්නයක් අහන්නේ. ඒවට උත්තර දෙන්නේ නැහැ බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේගෙන් අහුවොත් අත්ති තථාගතෝ පරම් මරණා කියලා තථාගතයෝ මරණින් මතු වෙයිද? ඒ ප්‍රශ්නේ වැරදි. හේතුව මොකද? තථාගත කියන වචනේ අර්ථ දෙකක් තියෙනවා. එකක් තමයි කෙලෙස් දුරු කරපු තථාගතයන් වහන්සේ නැත්නම් රහතන් වහන්සේ. අනිත් එක තමයි තථාගත කියන වචනේ ඉස්සර ඉන්දියාවේ භාවිතා වෙලා තිනවා සත්වයා නිරූපණය කරන්න. එතකොට අහන්නේ මේ ආත්මයක් වූ සත්වයා නැත්නම් තථාගතයෝ කෙලෙස් දුරු කරපු උත්තමයා මරණින් මතු වේද නොවේද කියලා. ඒ ප්‍රශ්නේ වැරදි. උදාහරණයකට වාහනයක් නැති කෙනෙක්ගෙන් අපි අහනවා ඔබගේ වාහනය කළුද සුදුද කියලා. ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න බෑ. මොකද හේතුව කළු හෝ සුදු කියන්න වාහනයක් ඔහුට නැහැ. ඒ නිසා ඒ ප්‍රශ්නෙට උත්තරයක් දෙන්නට බෑ. ඒ කෙනෙක් කියයි මට වාහනයක් නැහැ කියලා. ඒක උත්තරයක් නෙවෙයි. ප්‍රශ්නේ ඇහුවේ කළුද සුදුද කියලා. එහෙනම් ඒකට දෙන්නට ඕනේ කළු හෝ සුදු කියන උත්තරේ විතරයි. ඒක තමයි ඉස්සර ඉන්දියාවේ ප්‍රශ්න ක්‍රමයේ පින්වතුනි. අදත් ඒක ටිබෙට් රටේ භික්ෂුන් වහන්සේලා අතර ඒ ප්‍රශ්න ක්‍රමයට වාද විවාද ආදිය කරනවා. ඒ අහන ප්‍රශ්නෙට උත්තර දෙන්නට ඕනේ. ඒ දෙන්න ඕනේ ප්‍රශ්නෙට උත්තරයක්. වෙන උත්තරයක් දීලා හරියන්නේ නැහැ. කතා වස්තුවේත් එහෙමනේ. ආමන්තා නැහේවං වත්තබ්බේ, ඒ වගේම ඒවං වත්තබ්බේ, ඒ වගේ කෙටි උත්තර වශයෙන් තමයි දෙන්නේ. ඒක එක්තරා ප්‍රශ්න ක්‍රමයක්. ඒ කාලේ තිබිච්ච. එතකොට බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවොත් අත්ති තථා හෝති තථාගතෝ පරම් මරණා මරණින් මතු වේද, ඔව් හෝ නැහැ කියලා උත්තරයක් දෙන්නට ඕනේ. ඔව් කිව්වොත් සත්වයෙක් ඉන්නවා මරණින් මතු ඒ සත්වයා උපදිනවා වෙනවා. නැහැ කිව්වොත් සත්වයෙක් ඉන්නවා මරණයෙන් ඒ සත්වයා නැහැ කියනවා. එතකොට මේ උත්තර දෙකෙන්ම බුදුරජාණන් වහන්සේ වැරදි පණිවිඩයක් දෙනවා. මොකද්ද? සත්වයෙක් ඉඳලා සත්වයා මරණයේදී සිඳනවා නැත්තම් මරණයෙන් එළියට යනවා. බුදුරජාණන් වහන්සේගේ දර්ශනයේ සත්වයෙක් නැත. රූපං හිදම් භික්ඛවේ අන අත්තා අබවිස්ස නයිදං රූපං ආබාදාය සංවත්තේ. ආත්මයක් උනානම් මේ රූපය ආබාධයකට යන්නේ නැහැ. යස්මාචකෝ රූපං භික්ඛවේ භික්ඛවේ රූපං අනත්තා තස්මා රූපං ආබාදාය සංවත්තේය. පංචපාදාන ස්කන්ධේම මහණෙනි අනාත්මයි. ඒ නිසා මේ ආබාධයට පවතිනවා. ආබාධයට යනවා. රිලිඩ වෙනවා. ප්‍රශ්නයකට මැති වෙනවා. ඒ නිසා පින්වත්නි බුද්ධ දේශනාව අනාත්මවාදය. ආත්මවාදී ඉඳලා ප්‍රශ්නයක් ඇහුවොත් ඒකට උත්තර දෙන්නට බෑ. ඒ නිසා කවුරු හරි ඇහුවොත් මෙතන සත්වයක් නැහැ ඊළඟ භවයේ දුක් විඳින්නේ වෙන කෙනෙක් නේද කියලා ඒ ප්‍රශ්නේ වැරදි. මොකද ඔහු ප්‍රශ්නේ අහන්නේ ආත්මවාදී ඉඳලා. ඒතර කියන්නට ඕනේ නැහැ වෙන ජීවිත ඊළඟ ජීවිතයේ සැප දුක් විඳින්න කෙනෙක් නැහැ. මේ ජීවිතේත් කෙනෙක් නැහැ. එතකොට තවත් ප්‍රශ්නයක් අහන්නට පුළුවන්. හරි, මේ ජීවිතේත් කෙනෙක් නැහැ ඊළඟ ජීවිතේත් කෙනෙක් නැහැ. එහෙමනම් මේ නිවන සසර ප්‍රශ්නයක් නැහැ නේද? මේක මෙහෙම දිගින් දිගට ගියාට ගැටලුවක් නැහැ නේද? නිවන් දැකීමෙන් ප්‍රයෝජනයක් නැහැ නේද? සසර හිටියත් ප්‍රශ්නයක් නැහැ, නිවන් දැක්කත් ප්‍රශ්නයක් නැහැ නේද කියලා. ඒකට ප්‍රායෝගික විසඳුමක් තමයි තියෙන්නේ. මොකද හේතුව? උදාහරණයකට මේ ප්‍රශ්නය ගොඩනගන්නේ පින්වතුනි ආත්මයක් නැහැ කියන තැන ඉඳලානේ. ආත්මයක් නැහැ. ආත්මයක් නැත්තම් ඊළඟ භවයේදීත් දුක් විඳාට ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මේ භවයේදී දුක් විඳවත් ප්‍රශ්නයක් නැති වෙන්නට ඕනේ. ඒකනේ තර්කය. කවදා කොච්චර ගියත් ප්‍රශ්නයක් නැහැ. නිවන් දැක්කත් වෙනසක් නැහැ. නිවන් දැක්කත් එකයි නැතත් එකයි. මොකද ආත්මයක් නැහැ. ඒක ලස්සන තර්කයක් වගේ පේන්නට පුළුවන්.
නව ප්‍රායෝගික වෙහෙම නෙමෙයි වෙන්නේ. උදාහරණය ඒ තත් ප්‍රශ්නය හරිනම් මේ ජීවිතේ දැන් ආත්මයක් නැහැනේ. එහෙනම් ආත්මයක් නැති මේ අවස්ථාවේදී බැරි වෙලා හරි දැන් මේ මොහොතේ ගින්නක් ඇති වුණොත් අපි පණ පිටින් පිස්සේ පිලිස්සෙන්නට පටන් ගන්නවා. ඒ වෙලාවේදී අපිට පුළුවන් ද ආත්මයක් නැහැ කියලා ප්‍රශ්නේ අහන කෙනා නිකන් ඉඳීද? නෑ. ඔහු කෑ ගහන්න පටන් ගන්නවා. ගින්න නිවන්නට පටන් ගන්නවා. දුවන්නට පටන් ගන්නවා. මොකද හේතුව ආත්මයක් නැති වුණත් ආත්මයක් තියෙනවා කියන හැඟීම උපදිනවා. විශේෂයෙන්ම වේදනාව තියෙනවා. හැඳිනීම තියෙනවා. තීරණ ගැනීම තියෙනවා. එනිසා පින්වතුනි බුදුරජාණන් වහන්සේ ආත්මයක් නැහැ කියලා ප්‍රතික්ෂේප කරේ ආත්මයක් යයි සලකන එක්කෙනෙක් මෙතන නැහැ. එහෙම නැතුව විඳීමක් නැතුව නොවේ. ක්‍රියාවක් නැතුව නොවේ. හැඳිනීමක් නැතිව නෙවෙයි. තීරණ ගැනීමක් නැතිව නෙවෙයි. විඳීමක් තියෙනවා. විඳින කෙනෙක් නැහැ. හැඳිනීමක් තියෙනවා. හඳුනා ගන්න කෙනෙක් නැහැ. ක්‍රියාවක් තියෙනවා. ක්‍රියා කරන කෙනෙක් නැහැ. තීරණ ගැනීමක් තියෙනවා. තීරණ ගන්න කෙනෙක් නැහැ. ඒ නිසා ආත්මය සතු ලක්ෂණ බොහෝක් මෙතන තියෙනවා. ආත්මයයි නියෝජනය කරන කෙනෙක් නැති එකයි ප්‍රශ්නේ. ඒ නිසා පින්වතුනි ආත්මයක් නොමැති වුණත් ආත්ම සාරයයි පෙන්විය යුතු කෙනෙක් නොමැති වුණත් ගැටලුවක් එනකොට මේක ලොකුවට ක්‍රියාත්මක වෙනවා, දඟලනවා, විඳිනීම විඳිනවා, කෑ ගහනවා. ඒක මේ ජීවිතේදී හැමනම් ආත්මයක් නැතුවත් අපි ඒකට ප්‍රතික්‍රියා දක්වනවා නම් ඊළඟ ජීවිතේදීත් ඒකට ප්‍රතික්‍රියා දක්වනවා. ඒ නිසා මේ ජීවිතේ ආත්මයක් නොමැතිවත් සැපය අපි හොයනවා නම් දුකින් මිදීම අපේක්ෂා කරනවා නම් ඊළඟ ජීවිතයටත් ඒක වළංගුයි. ඒ නිසා මේ දුක්ඛ පරම්පරාව ආත්මයක් නොමැති වුණත් මේ දුකෙන් මිදීම අත්‍යවශ්‍යයි. ඒ නිසා මේ දුක ගැටලුවක්. මේ දුකෙන් මිදීම අවශ්‍යයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දුක්ඛ නිරෝධය වැදගත්. දුක්ඛ නිරෝධය තමයි ඒකාන්ත ප්‍රතිෂ්ඨාව. එතකොට පින්වතුනි දැන් මේ තියෙන ගැටලුව තමයි මේ අනිත්‍ය වූද දුක්ඛ වූද අනාත්ම වූද නාම රූප ධර්ම පරපුර දිගින් දිගට හේතු නැති කල්හි පරම්පරා වශයෙන් පවතිනව නතර නොවි මරණයෙන් මරණයට ජීවිතයෙන් ජීවිතයට පරම්පරාව දිගින් දිගට පවතිනවා. මේක තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාව. එතකොට දැන් මොකද වෙන්නේ? මේ වෙලාවේදී අපිට දැන් තියෙන ගැටලුව තමයි අතීතයේ විඳපු දුක් සමූහය දැන් විඳලා අවසానයි. ඒක ගැන මොනවත් කරන්නට නැහැ. මේ ජීවිතේත් අපි ඉපදිලා යම් දුක් සමූහයක් විඳගෙන විඳමින් ඉන්නවා. මේ ජීවිතේ ජරා මරණ වලට පත් වෙන්නට නියමිතයි. ඒක වළක්වන්නට ක්‍රමයකුත් නැහැ. ඒ වගේ මතක තියාගන්න අපි නැවත උපදින්නේ අවිද්‍යා, තෘෂ්ණා, කර්ම හේතු කරගෙන. ඒ අවිද්‍යා, තෘෂ්ණා, කර්ම අප ළඟ තියෙනවා. ඒ ඇතිකල්හි මොනම හරි හේතුවක් උඩ මරණය සිද්ධ වුණොත් මරණය සිද්ධ වෙන ප්‍රමහාදය පමණයි අපි ඊළඟ මොහොතේ උපදිනවා. දැන් මැරුණොත් ඊළඟ මොහොතේ උපදිනවා. මේක දැන් නියත වෙලා වගේ තියෙන. නියත වෙලා කියලා කියන්නේ මේක සිද්ධ වෙන නියමිතයි. මොකද හේතුව අපි ළඟ හේතු පවතින නිසා. හේතු ඇතිකල්හි දුක තාම ඉපදිලා නැතත් ඒ ඉපදින්නට නියමිත දුක ඉපදුනායයි සැලකිය යුතුයි. මොනවා හරි උල්කාපාතයක් වැටිලා මුහුදට මහා සුනාමියක් එන්නට නියමිත නම් උල්කාපාතේ වැටෙන්න කලින්ම අපි ඒකට සූදානම් වෙනවනේ. වැටිලා එනකන් ඉන්නේ නෑනේ. අපි ඉක්මනින්ම ඉවත් වෙනවා. ඇයි ඒ? අපි දන්නවා උල්කාව වැටෙනකොටම රැල්ල එනවා. උල්කාව එනවා කියන පණිවිඩේ එනකොටම අපි ක්‍රියාත්මක වෙනවා. ඒ එන්නට තියෙන රැල්ල, එන්නට තියෙන සුනාමිය, එන්නට තියෙන දුක, එන්නට තියෙන පීඩාව, විනාශය එන්නට කලින් අපි ඒකට සූදානම් වෙනවා. ඒකට කියනවා අනුත්පන්න දුක කියලා. අනුත්පන්න පීඩාව, අනුත්පන්න විනාශය මේකට අපි සූදානම් විය යුතුයි. අපේ ජීවිතයේ හැමතිස්සෙම අපි මේකට සැලකිලිමත් වෙනවා. ඇයි අපි සල්ලි ඉතිරි කරන්නේ? එන්නට නියමිත ලෙඩ රෝගවලට ආරක්ෂාව සඳහා. අපි වයසට යනකොට රිටයර්මන්ට් එකට සල්ලි එකතු කරන්නේ ඇයි? පස්සේ එන්නට තියෙන ගැටලු වලට මුහුණ දීම සඳහා. පැමිණෙන්නට නියමිත ගැටලු වලට පිළියම් අපි සොයනවා හැමතිස්සෙම. පැමිණෙන්නට නියමිත ගැටලුවේ හේතුව අපි ළඟ තියෙනවා නම් ඒක තියෙන තාක් කල්, වයසට දිරන කයක් ඇති තාක් කල්, වයසට යන දිරන කයක් ඇති තාක් කල් දිරීමට අපි පිළියම් හොයලා තියෙන්නට ඕනේ. ඒකට අඩුම තර ප්‍රතිකාර ටික අපි ළඟ තියෙන්නට ඕනේ. ලෙඩ වෙන්නට සුදුසු කයක් තියෙනකොට හදිස්සියෙ ලෙඩවීමට ලෙඩ වෙනකොට යොදන්නට සල්ලි ටිකක් අපි ළඟ තියෙන්නට ඕනේ. මේකට තමයි අනුප්පන්න දුකට සූදානම් වීම කියලා කියන්නේ.
ඒ දුක තාම හටගත්තේ නැති වුණාට ඒකට පරිස්සම් වෙන්නට ඕනේ. කවුරු හරි ඒක ගැන හිතලා තිබුණේ නැතිනම් ප්‍රශ්නේ එනකොට අපි කියනවා ඔබ සැලකිලිමත් වෙලා නැහැ, ඔබ කල්පනාකාරී නැහැ, ඔබ හිතුවේ නැද්ද, ඔබ සල්ලි ඉතුරු කරේ නැද්ද, ඔබ ඔක්කොම වියදම් කරාද, ඔබ රිටයර්මන්ට් එක ගැන හිතුවේ නැද්ද, ඔබ දරුවට අසනීපයක් වුණොත් කියලා සල්ලි ටික ඉතිරි කරේ නැත්, ඔක්කොම වියදම් කරාද කියලා අපි දොස් කියනවා. ඇයි ඒ? ඔබ කල්පනාකාරී උනේ නැහැ. මේ ඩේන්ජර් එක බය ඕන වෙලාවක පහළ වෙන්න පුළුවන්නේ, ඒක පැහැදිලිනේ. අනුප්පන්න දුකට පැමිණෙන්නට නියමිත දුකට අපි අවධානය දිය යුතුයි. ඒ වගේම තමයි දැන් මේ සංසාර ප්‍රවෘත්ති අනුප්පන්න දුක. අපි ළඟ අවිද්‍යාව, තෘෂ්ණාව, කර්මය තියෙනවා නම් පින්වතුනි, මේ නාම රූප ධර්ම සමූහය උපදින්නට නියමතයි ළඟ භවයේ. ඒක මැරෙන ප්‍රමහදේ විතරයි. ඊට පස්සේ භවයේ, ඊට පස්සේ භවයේ අනන්ත සංසාරයක නාම රූප ධර්මියෝ උපදින්නට නියමිතයි. මේ තමයි අනුත්පන්න සංසාර දුක, පැමිණෙන්නට නියමිත සංස්කාර දුක, සංඛාර දුක්ඛය. මේ දුක්ඛයෙන් අපි බැඳිලා ඉන්නේ. සුනාමිය එන්නට යනකොට උල්කාව තාම වැටිලා නැහැ, අපිට සැනසille ඉන්නට බෑ. අපි ඒ වෙලාවේ මොනවා කරත් අපි කියන ලොකු ගැටලුවක අපි ඉන්නේ. මොකද හේතුව දුක එන්නට නියමිතයි. ඒක ගැන නොදැන ඉන්න මිනිස්සු, ඒක ගැන නොදැන කවුරු හරි කිසිවක් දන්නේ නැතුව පණිවිඩේ එන්නේ නැති තැනක පාටියක් දානවා කියලා හිතන්. ඒ පාටිය දාන මිනිස්සු මේ උල්කාව ගැන දන්නේ නැහැ, සුනාමිය ගැන දන්නේ නැහැ. නමුත් ඒ මිනිස්සු ඒ දුකට බැඳිලා නැද්ද? ඒ වාන්තෙන් බැඳිලා. අපිට හිතනවාද අපරාධයේ එතනට ගියා නම් හොඳයි, මේ කිසිවක් දන්නේ නැතුව විනෝද වෙන්න තිබුණා කියලා හිතනවාද? නෑ. අපිට හිතෙන්නේ මොන අපරාධයක්ද මේ මිනිස්සුන්ට උනේ, මොන පාපයක්ද මේ මිනිස්සු කොච්චර අසරණද අපිට හිතෙන්නේ. මොකද මේ මිනිස්සු ඒ වෙලාවේ පීඩාවක නැහැ, ඒක හරි. නමුත් ලොකු දුකකට එන්නට නියමිතයි. මතක තියාගන්න, අනුත්පන්න දුක ඔබ හිතුවත් නැතත් ඔබ ඒ දුකට බැඳිලා. ඒක ඔබ්ජෙක්ටිව් රියැලිටියක්, සබ්ජෙක්ටිව් නෙවෙයි. හේතුව ඇති කල්ලි එන්නට නියමිත දුක, හේතුව තියෙනවා නම් පුද්ගලයා හිතුවත් නැතත්, පුද්ගලයා කියලා මම සම්මුතියෙන් භාවිතා කරන්නේ, හිතුවත් නැතත් කල්පනා කළත් නැතත් ඒ දුකට බැඳිලා ඉන්නේ. ඒ නිසා ඒ දුක ඇති ලෙස සැලකිය යුතුයි. මේ තමයි භයානකම සංසාර දුක්ඛය. සංසාර දුක්ඛය අතීත සංසාර දුක්ඛය ඉවරයි. වර්තමාන සංසාර දුක්ඛෙහි ජරා මරණ ටික මේක භවයේ කතාව තියෙන්නේ. මේක ලොකු කතාවක් නෙවෙයි. ලොකුම ප්‍රශ්නේ තියෙන්නේ අනාගතයේහි උපදින භවයක් පාසා ලක්ෂ වාරයක් ඉපදුනොත් ලක්ෂ වාරයක් මැරෙන්නට ඕනේ. ලක්ෂ වාරයක් ලෙඩ වෙන්නට ඕනේ. ඒ හැම භවයකම වගේ මනුස්ස තිරස්චාන නම් ලෙඩ වෙන්නට ඕනේ. වයසට යන්නට ඕනේ හැම භවයකදීම. මේ යන්නට ඕනේ ප්‍රිය විප්‍රයෝගයේ අප්‍රිය සම්ප්‍රයෝග වලට මුහුණ දෙන්නට ඕනේ. මේ සියලු දුක්ඛයන්ගෙන් අපි බැඳිලා ඉන්නවා. මහා දුක්ඛ ස්කන්ධයකට ගොනු වෙලා ඉන්නවා. අනුත්පන්න දුක්ඛය මහා ගැඹුරු දුකක්. අපිට මේ භවයේ තියෙන ජාති දුකෙන් මිදෙන්නට බෑ, ඉපදිලා ඉවරයි. ජරා මරණ දුකෙන් මිදෙන්නට බෑ, ඒක බුදුවරයෙක්ටවත් මිදෙන්නට බැරි වුණා. බුදුරජාන් වහන්සේ දිරුවා, උන්වහන්සේ ලෙඩ වුණා, උන්වහන්සේ තපවත් වුණා. ඒකට පිරිනවම් පෑමකවා, මොකද ඉපදීමක් නැති නිසා. නමුත් ඒක මරණයක්, ඒක මිය යාමක්, බුදුන්ගේ චුතිය ඒක. ඒ වගේ මේ ජීවිතේ ජරා මරණ වලින් මිදෙන්නට බෑ. මිදෙන්නට පුළුවන් එක ක්‍රමයයි, නැවත උප්පත්තිය වැළකුවොත් එන්නට නියමිතේ සියලු ජාති ජරා ව්‍යාධි මරණාදී වූ සකල දුක්ඛ ස්කන්ධයෙන් ඔබට මිදෙන්නට පුළුවන්. ඒක දුකෙහි නිරෝධය. ඒ දුක නැති දුකක්ද? ඒ දුක ඉපදිලා නැහැ. නමුත් ඒක එන්නට නියමිතයි. සුනාමිය එන්නට යනකොට කවුරු හරි කෙනෙක් කිව්වොත් සුනාමිය තාම ආවේ නැහෙනේ, ගණන් ගන්න එපා, තාම ආපු නැති දේවල් අද ජීවත් වෙන්න කියලා කිව්වොත් අපි කියන මොන පිස්සුවක්ද මේ කියන්නේ? ගල වැටෙන්න විතරයි තියෙන්නේ මේක එනවනේ. උල්කා වැටෙන්න විතරයි තියෙන්නේ මේ කඩාගෙන එනවනේ. ආයෝක හිතන්න දෙයක් නෙවෙයිනේ. මේක ආවලෙස සැලකී යුතුයිනේ. ඒ වගේ තමයි පින්වත්තුනි, මේ සාංසාරික දුක, ඉදිරියේ එන්නට නියමිත දුක තාම නැහැ වුණාට අනිවාර්යෙන් එනවා. ඒක කාලයේ විතරයි ප්‍රමාද. කාලේ ආපු ගමන මේක එන්නට නියමිතයි. ඒ භවවලදී අනේක ප්‍රකාර දුක්ඛයන් පැමිණිය හැකි. සමහර ආත්මවල දියේ ගිලී මැරෙන්නට පුළුවන්. සමහර ආත්මවල පස්වල යට වෙලා පණ පිටින් යට වෙලා මැරෙන්නට පුළුවන්. භූමිකම්පාවට අසු වෙලා මැරෙන්නට පුළුවන්. තමන් ඉදිරියේ තමන්ගේ දරුවන් ඝාතනය වෙන්නට පුළුවන්. තමන් අමුඅමුවේ සත්වයන් විසින් කන්නට පුළුවන්. පණ පිටින් පිලිස්සලා මිය යන්නට පුළුවන්. එල්ලිලා මැරෙන්නට පුළුවන්.
බෝම්බවලට හසු වෙන්නට පුළුවන්. මේ සියලු දුක්ඛයන්ට අපි තාම පත්විය හැකි. තිරිසන් සතුන් බවට පත් වෙලා අමු අමුවේ මස් කැවෙන්නට, අපි අතින් මව් මැරෙන්නට පුළුවන්, පියා මැරෙන්නට පුළුවන්, ඕනම පාප කර්මයක් සිද්ධ වෙන්නට පුළුවන්. මේ මහා භයංකාර කාන්තාරයක්, මහා භයංකාර සංසාරයක් අනුත්පන්න වශයෙන් ඉදිරියේ තියාගෙන තමයි අපි සෑම දෙනාම ඉන්නේ. මේක මහා භයංකාර දුක්ඛයක්. අනුත්පන්න දුක්ඛය තමයි සැබෑම ගැටලුව. මේ භවයේ තියෙන කෙලෙස් දුක්ඛයක් දුක්ඛයක්. නමුත් ඒක ගණනූපක නැහැ. සැලකිය යුතු දුක්ක් නෙවෙයි. ක්ලේශ නිරෝධයත් නිවනයි. ස්කන්ධ නිරෝධයත් නිවනයි. නම් මතක තියාගන්න, සියලු ස්කන්ධ නිරුද්ධ වෙලා කෙලෙස් ටිකක් ඉතුරු වුණා නම් ගැටලුව එච්චරම් ප්‍රශ්නයක් නෙවෙයි. ලොකුම ප්‍රශ්නේ ස්කන්ධ. ස්කන්ධ නිරෝධය නම් වූ නිවන තමයි ඒ නිවනෙහි නියම සැපය පෙන්වන තැන. මොකද හේතුව සංසාරයක් වශයෙන් ගත්තම එන්නට තියෙන මහා දැවැන්ත දුක්ඛ ස්කන්ධය, මේ සියල්ලෙන් මිදීම තමයි නිර්වාණ ධාතුව. ඕනාකාරයක කවරාකාරයක දුකක් වුණත් අපේ సంతානෙහි ඇති වෙන්නට පුළුවන් ඕනම කර්මයක් අප අතින් සිද්ධ වෙන්නට පුළුවන්. මේ සියලු දුක්ඛ ස්කන්ධයන්ගෙන් අපි බැඳිලා තමයි ඉන්නේ. ඒ නිසා මේ අනුත්පන්න දුක්ඛය සුළුපටුත්වකට සලකන්නට එපා. ඒ අනුත්පන්න දුක්ඛය හරියට සැලකුවොත් නිදාගන්නට බැරි වෙනවා. ඒ අනුත්පන්න දුක්ඛය හරියට සිහි කරොත් තමන් පසුපස්සෙහි දැන් දැන් හිස කපන්නට එන වදකයක් ඉන්නකොට නිදාගන්නට බැහැනේ. කඩුවක් අරගෙන මිනිස්සේ කාමරයේ ඇතුලේ මරන්නට බලාගෙන ඉන්නවා නම් අපිට නිින්ද යන්නේ නැහනේ. ඒ වගේ මේ සංසාරෙහි දුක හරියට ප්‍රත්‍යක්ෂ වෙන ආදීනව ඥානය, නිබ්බිධා ඥානය, භයතුපට්ඨාන ඥානය උපන්න විපස්සනා යෝගියා පැය පුළුවන් තරම් විදර්ශනා ඥානය වඩනවා ඉක්මනින්ම මේ භයංකාර සසරෙන් ඈතරවන්නට. මොකද්ද මේ සංසාර දුකෙන් මිදෙන්නට තියෙන මාර්ගය? මොකද්ද විමුක්තිය? දැන් දුක ගැන කතා කරා. මේ දුකේ ප්‍රධානතම දුක යනු මේ නාම රූප ධර්ම. අර කියපු ඉපදීම, දිරීම, බිඳීම, මරණය, ලෙඩවීම, මේ සියල්ල තියෙන්නේ මේ නාම රූප ධර්ම කෙරෙහි. මේ ස්කන්ධ කෙරෙහි. මේ ස්කන්ධ නැතිනම්, මේ නාම රූප නැතිනම් මේ කිසිදු දුකක්, දියේ ගිලීමේ දුක, පිලිස්සීමේ දුක, දරුවන් නැතිවීමේ දුක, දෙමව්පියන්ගෙන් වෙන්වීමේ දුක, මානසික දුක්, කායික දුක්, දරුවන් නිවසින් ඇදලා එළියට දැවීමේ දුක්, මේ කිසිවක් නැහැ මේ උපාදාන ස්කන්ධ පහ නැතිනම්. ඒ නිසා තමයි ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා කියලා කියලා අවසානයේ බුදුරජාන් වහන්සේ කීවේ. මේ සියල්ල කැටි කරලා සංකිට්ඨේන සංක්ෂේප වශයෙන් ගත් කල්හි පංච උපාදාන කන්දා දුක්ඛා සංක්ෂේප වශයෙන් ගත් කල්හි උපාදාන ස්කන්ධ පස උපාදාන රූප වේදනා සංඥා සංස්කාර විඥාන කියන උපාදාන ස්කන්ධ පස තමයි ඒකාන්ත දුක ලෙස බුදුරජාන් වහන්සේ දේශනා කරේ. ඇයි ඉපදී බිඳෙන දුකට හේතු වන වසඟේ නැති මේ ධර්ම සමූහෙහි පැවැත්ම වග කියන්නට බෑ. ස්ථාවරව ඉන්නට බෑ. දැන් ඇති කියලා සතුට වෙන්නට බෑ. සදාතනිකයි කියලා නිතර ඉන්නට බෑ. අපිට මේකේ ස්ථාවරව පවතින්නට හැකියාවක් නැහැ. ඒ නිසා පින්වතුනි, මේ සහ එබඳු දුක්ඛයක් එන්නට නියමිතයි. ඒ නිසා දුක්ඛයකම ලෝකයේ බැඳිලා දුක්ඛයක් මතමයි ලෝකය පවතින්නේ. මේක දුක්ඛයක්මයි. මේ දුක්ඛයෙහි නිරෝධය ඒකාන්ත සැපයක් විය යුතුමයි. ඒ දුකෙහි නැති බවක් වේනම් ඒ ඒකාන්ත සැපයක්මයි. ඒකට කියනවා දුක්ඛේ නිරෝධය කියලා. ඒ දුක්ඛ නිරෝධය ලබන්නේ කෙසේද? අපි මේ දුක්ඛයට බැඳී සිටිනවා. ඒ දුක්ඛයට බැඳී සිටින්නේ මොකක් නිසාද? අපි මේ දුක් උපදින්නට අපි තුල අපි මේ දුක්වලට බැඳිලා ඉන්නේ දුකේ හේතුව තියෙන නිසා. අපි සුනාමියෙහි දුකට බැඳී තියෙන්නේ උල්කාව එන නිසා. උල්කාව තමයි හේතුව. ඒක එන තාක්කල් සුනාමියෙන් ගැලවිලා නැහැ. ඒ වගේම අවිද්‍යා තෘෂ්ණා කර්ම අපේ సంతාන තුල අප්‍රහීනව ඇති තාක්කල් අර අනුත්පන්න දුකෙන් අප මිදී නැත. ඒ අනුත්පන්න දුකෙන් මිදෙන්නට එකම ක්‍රමයයි තියෙන්නේ, මේ අවිද්‍යා තෘෂ්ණා කර්ම ටික ඉවත් කළ යුතුයි, එවන් නතර කළ යුතුයි. කර්මයෙන් තමයි භවය ඇති කරවන්නේ.
කර්මය භවය ඇති කරවන්නේ අවස්ථාවක් ලැබිල පින්වතුනි. අපි සාමාන්‍යයෙන් කියනවනේ යම් කිසි භවයක මැරෙන්න යනකොට කුසල කර්මයක් ඉදිරිපත් වුණොත් සුගතියෙහි, අකුසල කර්මයක් මතු වුණොත් දුගතියෙහි. මේක වාක්‍යයක් ලෙස අපි කියනවා. මේ වාක්‍යයේ ලොකු කතාවක් කියනවා. මේකට කියන්නේ කර්මෙහි අවකාශලාභය කියලා. ඉදිරිපත් වෙනවා කියලා කියන්නේ අපි ඕනතරම් කර්ම කරලා තියෙනවා. මේ කර්ම වලින් එකක් ඉදිරිපත් වෙන්නට ඕනේ. අවකාශ ලබන්නට ඕනේ. අවකාශයක් නොලබා කර්මයට විපාක දෙන්නට බෑ. අපි කියනවා ඒකින්ද මරණාසන්නේදී කල්යාණ මිත්‍රයෙක් වෙලා කුසල කර්මයක් මතු කරලා දෙන්න. අකුසල කර්මයක් ආවොත් නැවත කුසල කර්මයක් මතු කරලා දෙන්න. මේකට කියනවා අවකාශලාභය. කර්මය අවකාශ ලබන්නේ ඇයි? මේක තමයි බුදුරජාණන් වහන්සේගේ දේශනාව. කර්මය අවකාශ ලබන්නේ තෘෂ්ණාව තියෙන නිසා. එහෙනම් අපි අවකාශය ලැබීම වැළක්වුවොත් ප්‍රතිසන්දිය නැති වෙනවා. ඒතර අවකාශය ලැබීම වළක්වන්නට ඕනේ. කර්මය නැති කරන්නට බෑ, මතක තියාගන්න. කර්මය ශය කරන්නට පුළුවන් එකක් නෙවෙයි. ඒක නිගණ්ඨනාත පුත්ත කිව්වා ශය කරන්න පුළුවන් කියලා බුදුරජාණන් වහන්සේ නෑ, ඒක ශය කරන්නට බෑ. ඒක ශය කරන්නට බැරි හේතුව තමයි යමක් ශය කරන්නට ඕනේ නම් ඒකට ප්‍රතිවිරුද්ධ දෙයක් තියෙන්නට ඕනේ. අඳුර දුරු කරන්නට ආලෝකය ඕනේ වගේ කර්මය දුරු කරන්නට ප්‍රතිවිරුද්ධ දේ ඕනේ. ඒක තරකයක් ලෙස ගේන්න පුළුවන් අකුසලයට විරුද්ධයි කුසලය. කුසලේනොත් ප්‍රතිසන්දියක් දෙනවන අකුසල් කරන්න. ඒතර මේක කුසල් කරන්න ඕනේ, අකුසල් කරන්න අකුසල්. එහෙම ගන්න නෙවෙයි. කර්මය කියන චේතනාවට සර්ව සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධ දෙයක් නැහැ. කුසල් අකුසල් කියන්නේ චේතනාවෙන් ප්‍රභේද දෙකක් මිසක් චේතනාවට සර්ව සම්පූර්ණයෙන් ප්‍රතිවිරුද්ධ ධර්මයක් නැහැ පිංගතුනි. ඒ නිසා කර්මය ශය කරන්න බෑ. අවිද්‍යාවට ප්‍රතිවිරුද්ධ ධර්මයක් තියෙනවා විද්‍යාව. ඒකෙන් නසන්නට පුළුවන් අවිද්‍යාව. ලෝභයට ප්‍රතිවිරුද්ධ ධර්මයක් අලෝභය. කර්මයට චේතනාවට ප්‍රතිවිරුද්ධ ධර්මයක් නැහැ. චේතනාව නසන්නට බෑ. චේතනාවට කරන්න පුළුවන් ඒ චේතනාව ප්‍රතිසන්දි ලබා දීමේ අවකාශය වළක්වන එක. ඒ අවකාශය ලබන්නේ කවුරු නිසාද? ජීවත් වීමේ ආසාව නිසා. ජීවත් වීමේ ආසාව ලැබින යනු නාම රූප දෙකට කැමති වීම. තව ඕනේ, තව යන්න ඕනේ, දිගටම ඕනේ කියන කතාව. ඇයි ඒකට කැමති උනේ? අර කලින් කියපු නාම රූපයන්ගේ යථා ස්වභාවය නොදැනීම නිසා. කවුරු හරි නාම රූපයන්ගේ තියෙන අනිත්‍ය භව, දුක්ඛ භව, අනාත්ම භව ප්‍රකට කරගත්තා නම්, මහා දුක්ඛ ස්කන්ධයක් බව අවබෝධ කරා නම් මේකට ඇලෙන්නේ නැහැ, මේකට කැමතිවන්නේ නැහැ. අවිද්‍යාව යනු ඒ අවබෝධයේ නැතිකම, වැරදි ලෙස දැකීම, නැත්තම් ඒ අවබෝධ ඒ සත්‍ය වසන භව. සත්‍ය වසන භව කිව්වත් කමක් නැහැ, වැරදි ලෙස දැකීම කියලා කිව්වත් කමක් නැහැ. දැඩි ලෙස දැකීම දෘෂ්ටිය කියලා කියනවා. ඒ කියන්නේ ආචාර්ය මත දෙකක් තියෙනවා. අවිද්‍යාවෙන් වැරදි ලෙස දකිනවා, සමහරවිට අවිද්‍යාවෙන් සම්පූර්ණයෙන් වහනවා. කෙසේ වෙතත් අවිද්‍යාවෙන් සත්‍ය වසනවා. ඒ අවිද්‍යාවෙන් සත්‍ය වසන නිසා තමයි මේ නාම රූප ධර්මවලට අපි ඇලෙන්නේ. ඒ ඇලීම නිසා තමයි මරණයේදී, මරණාසන්නයේදී කර්මය අවකාශ ලබන්නේ. එහෙනම් කර්මයේ අවකාශ ලැබුණ නිසා තමයි උපදින්නේ. අපි කල යුතු වන්නේ මරණයේදී නැත්තම් කර්මයට අවකාශ ලැබීම වැළැක්වීම. ඒක වළක්වන්නට නම් තෘෂ්ණාව නවත්තන්නට ඕනේ, දුරු කරන්නට ඕනේ. තෘෂ්ණාව දුරු කරන්නට නම් අවිද්‍යාව නසන්නට ඕනේ. අවිද්‍යාව නසන්නට නම් විද්‍යාව, ඒ කියන්නේ නාම රූපයන්ගේ යථා ස්වභාවය දැනගන්නට ඕනේ. යථා ස්වභාවය දැනගත්ත කල්හි අවිද්‍යාව දුරු වෙනවා. අවිද්‍යාව දුරු වෙන කල්හි තෘෂ්ණාවට පවතින්නට බැරි වෙනවා. අවිද්‍යා තෘෂ්ණා නැති කල්හි කර්මයට අවකාශ ලාභය නැති වෙනවා. මතු උප්පත්තිය ලබන්නට නොහැකි වෙනවා. අර බැඳී තිබුණු මහා දුක්ඛ ස්කන්ධයෙන් ඔබ නිදහස් වෙනවා. ඔබ මේ නිදහස විමුක්තිය ලබන්නේ මතක තියාගන්න අවිද්‍යාව දුරු කරන දවසේ කියන එකත් මතක තියාගන්න. ඒ කියන්නේ උල්කා වැටෙන්න යනකොට දවස් 7කින් මුහුදට වැටෙන්න යනවා නම් අපි දවස් 3න් එක විනාශ කරා කියලා හිතන්නේ. දවස් 7න් තමයි වැටෙන්න තිබුණේ. දවස් 3කින් විනාශ කරා. ඊළඟ අවුරුද්ද අපි ඒක සමරනවා. ඒ නිදහස, ඒ ලැබූ ජයග්‍රහණය. ඒක වැටෙන්න තිබුණේ නොවැම්බර් 7. අපි විනාශ කරේ නොවැම්බර් 3. ඊළඟ අවුරුද්දේ Day of Liberation ලෙස ඔබ සමරන්නේ නොවැම්බර් 7ද නොවැම්බර් 3ද? නොවැම්බර් 3 විනාශ කරපු දවස. නොවැම්බර් 7 එක වැටෙන්න තිබුණාට ප්‍රශ්නයක් නැහැ. මොකද උල්කාව විනාශ කරපු මොහොතයි ඔබ සුනාමියෙන් ගැලවිච්ච දවස. ඒ නිසා අනුත්පන්න දුකෙන් ඔබ නිදහස් වන්නේ
රහතන් වහන්සේගේ චුතියෙන් නොවේ ඔබේ දුකෙන් නිදහස් වන්නේ අවිද්‍යාව දුරු කරන මොහොතේ. මේ තමයි මැකනිසම් එක. දැන් එනවා මේ කලින් දේශනා පහේම කරපු ටික හතරේම කරපු ටික සමරයිස් කරලා ඒකයි වේගින් කිව්වේ. දැන් එනවා අද දේශනාවට. පැයක් ගත්තා ඒකටම. එතකොට අද දේශනාව තමයි දුක්ඛ නිරෝධයට මාර්ගය. මේ දෙය කරන්නට මොකක්ද අපි කළ යුත්තේ? මේ අවිද්‍යාව දුරු කරන්නට, අවිද්‍යාව ගලවන්නට මොකක්ද කළ යුත්තේ? මේ ප්‍රශ්නේ ඇවිල්ලා බුදුරජාණන් වහන්සේගෙන් විමසා සිටියා. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ චිත්තං පඤ්ඤංච භාවයං ආතාපි නිපකෝ භික්ඛෝ සෝ ඉමං විජඨේ ජටං. අවිද්‍යාව අරන් නෙමෙයි ප්‍රශ්නේ ඇහුවේ, තෘෂ්ණාව අරගෙන. අහලා ඇතිනේ ප්‍රශ්නේ මොකද්ද? අන්තෝ ජටා බහි ජටා ජටාය ජටිතාපජා තන්තං ගෝතම පුච්ඡාමි කෝ ඉමං විජඨේ ජටං. ජටාව කියලා කියන්නේ නේද? ජාලය, නිකන් ගැටි, මොකද කියන්නේ? ගැටයක්, ඈ එන්ටැංගල්මන්ට් කියලා අපි කියනවා ඉංග්‍රීසියෙන්. උණ පඳුරක් බලන්න, ගැට ගැහිලා තියෙන. කොහේද මුල කියලා හොයාගන්නට බෑ. ජටාවක් බැඳලා තිබ්බ අර සික්කහෙගෙන් අපිට හොයන්න අමාරුනේ. කොහොමද මේ ගැට ගහන්නේ? ජටා. ඒකට වඩා උණ පඳුර බලන්න, මේක ගැට ගැහිලා තියෙන ක්‍රමය හිතාගන්නට අමාරුයි. අන්තෝ ජටා ඇතුළත් ගැට ගැහිලා, බහි ජටා බහිරත්, අභ්‍යන්තර ධර්මවලත්. මොකද්ද මේ? තෘෂ්ණාවෙන් ඇලිලා බැඳිලා, බාහිරත් ඇලිලා බැඳිලා. ජටාය ජටිතා පජා, ගැටිලා ගැටිලා සම්පූර්ණයෙන් ගැටිලා වෙලිලම ගිහිල්ලා මේක ඇතුලේ. අන්තෝ ජටා බහි ජටා ජටාය ජටිතා පජා. මොකද්ද මේ ජටාව? තෘෂ්ණාව. තෘෂ්ණාවෙන් වෙලිලම ගිහිල්ලා, ඇතුළත් වෙලිලා පිටත් වෙලිලා, අභ්‍යන්තර බාහිර, තමන්ටත් ඇලිලා අනුන්ටත් ඇලිලා, අනුන්ගෙන් තමනුත් ඇලිලා, තමනුත් ඇලිලා අනුන් තමන්ට ඇලිලා කියලා. එහෙමත් ඇලිලා, එහෙම නෙවෙයි. මම මෙයාට ඇලිලා මෙයා මට ඇලිච්ච එකට ඒකටත් ඇලිලා නේ. මම දරුවාට ඇලිලා දරුවාට දරුවා මට ඇලිලා දරුවා මට ඇලිච්ච එකටත් ඇලිලා, එහෙම නෙවෙයි. මටත් ඔහු මිස් වෙනවා, ඔහුටත් ඇයටත් මම මිස් වෙනවා, ඇයට මිස් වෙන එක ගැනත් මම මිස් වෙනවා. එහෙම දුක් වෙනවා. එහෙම නෙවෙයි. ජඨාය ජටිතා පජා, මේක අන්ත හැම තැනම ගැටිලා ගිහිල්ලා කියලා. තන්තං ගෝතම පුච්ඡාමි ගෝතමයනි, මම විමසනවා. කෝයි මං විජඨේ, කවුද මේ ගුම්භය ජඨාව දුරු කරන්නේ? කවුද මේ උණ පඳුර කපන්නේ? කවුද මේක ලියන්නේ? මේක ලියන එක ලේසි නෑ. බැලූ බැල්මට කොහෙන්ද මේක ලියන්නේ කියලා ලේසි නෑ. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ, සීලේක පිහිටියා වූ නරෝ ඥානවන්තේ මිනිස්සේ කියලා එතන අදහස් කරේ. එතන ගන්න නරෝ සපඤ්ඤෝ ත්‍රි හේතුක ප්‍රතිසන්ධිකේ. මිනිස්සයා විතරක් නෙමෙයි, ත්‍රි හේතුක. සපඤ්ඤෝ කියන අදහසින් ගත ත්‍රි හේතුකයි. සපඤ්ඤෝ කියලා කියන්නේ උපතින්ම ප්‍රඥාව තියෙන කෙනෙක්. එතන මූල චිත්තය වැදගත් කියලා කිව්වේ. මේ මූල චිත්තය අවශ්‍යයි. මූල චිත්තේ ප්‍රතිසන්දිය ත්‍රි හේතුක විය යුතුයි. ඒක කියන්නට ඕනේ. සමහර කෙනා මේකෙන් ඩිස්කරේජ් කරන්න දෙයක් නැහැ. ඒක තමයි ඇත්ත කතාව. ධර්ම වෙනස් කරන්නට බෑ. ඇයි ගෙදර ඉන්න බල්ලා බණ අහලා නිවන් දකින්නේ නැත්තේ? මොකක් නිසාද? අපායේ ඉන්නද? මොකද ෆන්ඩමෙන්ටල් තියරි එක. එයාගේ ප්‍රතිසන්දි භවාංග සිතට බැහැ. ධ්‍යානයට මාර්ග ඵලයට සපෝට් කරන්න, විපස්සනාවට සපෝට් කරන්න. ඒක මෙහෙම තේරුම් ගන්න. කවුරු හරි දැන් මම කියනවා මේ පාර පැරිස් ඔලිම්පික්ස් දුවන්න යනවා මං කියලා. කෙනෙක් කියයි ඉතින් දුවන්න, නමුත් අපිට පැහැදිලිව වහන්සේට තප්පර 10න් දුවන්න බෑ මීටර් 100. ඇයි ඒ? මේ කය ඒකට සුදුසු නෑ. ඒකට ට්‍රේන් වෙලා නෑ. මේ කයට මීටර් 100 තප්පර 10න් දුවන්න තරම් ජවයක් ගන්නට බෑ. ඒකට ට්‍රේන් නොවිච්ච කෙනෙක් එක කරන්නට බෑ. ඒ හැකියාව නෑ ඒක කරන්න. ඒ වගේ තමයි මූල චිත්තේහි ඥානය නැමැති ගුණ ධර්මය නොමැතිනම් ඒ సంతානේහි පර්ෆෝමන්ස් එක වගේ තමයි අනිසිත. ඒ సంతාන ඥානය පහළ වෙනවා. මාර්ග ඥාන ඵල සිත් උපදින්නට බෑ.
ධ්‍යාන සිත් උපදින්නට බෑ. ගැඹුරු ධර්මඥානය අනාත්මය ප්‍රකට කරගන්නට බෑ. ඒක විය නොහැකි. අපිට මේක තියෙන නේද? මේ කියන කතාව තේරෙනවා නම් තේරුම් ගන්න තමන්ගේ මූල චිත්තේ ඥානය තියෙනවා. නිසා කියන වැඩි හිතන්නට එපා. සෛද්ධාන්තිකව කියන්නට වෙනවා. ඒක තියරි එකක්. ඒක වැදගත්. මූල චිත්තේ නැතුව මේ භව ගමන කතා කරන්නට බෑ. එක භවයක එක මූල චිත්තය, එක විදිහේ මූල චිත්තය. ඒක උපදවන එකම කර්මයකින්. ඒ නිසයි නත්ති ජාත සමරණං උනේ. එක එක කර්ම වලින් බහු කර්ම වලින් ජීවිතයක් පැවැත්වුවා නම් සම්භාවිතාවක් තියෙනවා. අනන්ත කර්ම කරපු සසර යම් භවයක අනන්ත කාලයක් ජීවත් වෙන්නට තේරලා දෙනවා. නානා කර්ම අරගෙන ජීවිතේ දිග්ගස්සන්න පුළුවන් නම් මේ ක්‍රමය හොයාගත්තොත් සසර මුලකුත් නැතිනම් අනන්ත කර්ම කොටසකුත් තියෙනවා නම් ඒ කර්ම මතු කර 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 ජීවිතේ දිග්ගස්ස ගන්න බැරිද? පොසිබිලිටි එක කරන්න පුළුවන් බව බෙසිත පොසිබිලිටි එකක් හරි තියෙනවා. ඇයි ඒක ඉම්පොසිබල් උනේ? එක භවයක් ඇති කරවන්නේ එක කර්මයකින්. ඒ කර්මයෙන්මයි මූල සිත් ඇති කරවන්නේ. එක මූල සිතයි එක භවයකට ඇතිවන්නේ. එක වර්ගයේ මූල සිතයි. ඒ කර්මයේ ජවයේ නැති වෙනකොට ඒ මූල සිත් උපදින එක නතර වෙනවා. සම මූල චිත්තේ මාරු කරන්න බෑ භවයකට. කර්මය වෙනස් කරන්න බෑනේ කරපු කර්ම. ඒ නිසා මේ මූල චිත්තේ අනුව අපේ චරිත ලක්ෂණේ භවයේ තීරණය වෙලා තියෙනවා. ගති ස්වභාව ලොකුවට තීරණය වෙලා තියෙනවා. සියල්ලම නෙවෙයි සසර හුරුත් බලපාන ලොකුවට බලපාලා තියෙනවා. ඒ නිසා අද අවිහිංසාවාදී පුද්ගලයා වුණත් සසරදී තිරිසනෙක් වුණොත් සිංහයෙක් වුණොත් සත්තු මරන් කන්න පෙළඹෙනවා. භවය ගතිය යෝනිය මේක වෙනස් කරනවා. භවාංග සිතත් ගොඩට බ්ලොකෝට බලපානවා. ඒ නිසා මූල චිත්තේ වැදගත්. ඒ චිත්තේ ඒක අවශ්‍ය. ඒකක නරෝ සපඤ්ඤෝ උප්පත්ති ප්‍රතිසන්දියේ ත්‍රි හේතුක ප්‍රති සපඤ්ඤ පඤ්ඤ කියන්නේ ප්‍රඥාව. සපඤ්ඤෝ කියන්නේ ත්‍රි හේතුක ප්‍රතිසන්දි ලාභියෙක් වෙන්නට ඕනි. කවුරු හරි කියන්නට පුළුවන් මේක අනවශ්‍ය ස්ට්‍රෙස් එකක් නෑ. මේක තමයි ෆන්ඩමෙන්ටල් එක. බුද්ධ වචනයක් තියෙනවා. යාව ජීවම් පිච්චේ බාලෝ පණ්ඩිතං පෛරුපාසති නසෝ ධම්මං විජානාති දබ්බී සූප රසං යථා. යාව ජීවම් පිච්චේ බාලෝ ත්‍රි හේතුක ප්‍රතිසන්ධියක් නැති නැත්තං දුර්වල ප්‍රඥා ඇති පුද්ගලයා යාව ජීවම්පි ජීවිත කාලයේ පුරාවටම පණ්ඩිතම් පෛරුපාසති බුදුවරයෙක් පෛරුපාසනය කළත් නසෝ ධම්මං විජානාති ලෝකෝත්තර ධර්ම අධිගමනය කරන්නට බැහැ උට. දබ්බී සූප රසං යතා දවසම හඳි ගෑවත් හැන්ද හොද්දේ රස දැනගන්නවා වගේ දැනගන්නේ වගේ මේක වෙන්නට බෑ. ඒකෙන් කියවෙන්නේ ද්වි හේතුක ප්‍රතිසන්දිර ධර්මයේ හැසිරෙන්න එපා කියන එක නෙවෙයි. අහේතුකයට ධර්මයේ හැසිරෙන්න එපා කියන එක නෙවෙයි. තිරිසන් සතෙක්ට ධර්මයේ හැසිරෙන්න බෑ කියන එක නෙවෙයි. පොඩ්ඩක් හරි ෆන්ඩමෙන්ටල් හැකියාව තේරුම් ගන්න. ඒක ඇප්‍රීෂিয়েට් කරන්නට ඕන. එක ජාතකයක් තියෙනවා. ඒ ජාතකෙදී වඳුරෙක් එනවා ආශ්‍රමයකට. තිකනිපාතේ ජාතකේ. ඇවිල්ලා තාපසවරු භාවනා කරනවා වගේ දැකලා මෙයත් භාවනා කරන්න ප්‍රිටෙන්ඩ් කරන උත්සාහ කරනවා. තාපසවරු කියනවා කරන්න කමක් නැහැ. නමුත් ධ්‍යානෙට ඉතින් ඉන්න බැහැ වාට. ඒක ඉතින් ඇක්සෙප්ට් කරන්න බෑ. අපිට එන ගැටලුව තමයි මේක මිනිස්සයාට ඇයි ඒක අසාධාරණ අසාධාරණයක් නෙමෙයි. මේක තමයි ෆන්ඩමෙන්ටල් කතාව. යමකෙකු సంతානේහි මූල චිත්තේ තියෙන ගති ස්වභාව ටික අවශ්‍ය වෙන අනිත් සිත්වල ඒක ස්වභාවයට. අපේ ශරීරයේ තියෙන හැකියාවන් වැදගත් වෙන අපේ පර්ෆෝමන්ස් වලට. මූල චිත්තේ පදනම් කරන් අනිත් සිත් එක හටගන්නේ. මේ පදනමෙන් තමයි අපි කියන්නේ තිරිසන් සතාට මිනිස්සෙකුගේ ඥානයට පැමිණෙන්නට බැහැ මේ භවෙදී. මහා බෝධිසත්වවරයෙක්
තිරිසන් වුණත් අන්තිම කල්පයේදී බුදු වෙන්න ආසන්න වෙලා තිරිසන් වුණත් ධානයක් උපදවන්නට බෑ. විදර්ශනා ඥානයක් ඇති කරවන්නට බෑ. අසාධාරණයි සාරාසංකේය කල්පලක්ෂය පෙරම් පුරපුගෙන ඉන්නේ. හේතු නිසා ඵල. ධ්‍යාන මාර්ග ඵල කියන ඵලය උපදින්නට නම් අදාළ හේතු තිබිය යුතුයි. ති හේතුක ප්‍රතිසන්ධිකයා වෙලත් නිරේට ගියා නම් අහේතුක ද්විහේතුක ප්‍රතිසන්ධිය වෙලා ඒ ෆන්ඩමෙන්ටල් හැකියාව නැතු මේක. ඒ නිසා මේක ඩිස්ක්‍රිමිනේෂන් එකක් නෙවෙයි. මේක ඇති එහෙනම් කාට කවුරු හරි ඒ දුර්වල ඥානයක් තියෙනවා නම් ඔහු විසින් කරති උත්සාහවත් වීම සසරදී ඒ ත්‍රිහේතුක ප්‍රතිසන්ධිය ලබා ගැනීමට. මතක තියාගන්න මේ කියන කරුණ කැඩිලා කැඩිලා නුවණට පේනවා නම් මේ කියන එක ඒ ත්‍රිහේතුක ලක්ෂණයක්. තමන් ගැන සැක කරගන්නට එපා. නමුත් මේක හේතුඵල න්‍යායේ මූලික අංගයක්. මේ කරුණ නැතුව ධර්ම විස්තර කරන්නට බෑ. එකකේ සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ. සපඤ්ඤෝ කියන්නේ කවුද? කරුණු කාරණා තේරුම් ගන්න පුළුවන් කෙනා. කොහොමද කරුණු කාරණා තේරුම් ගන්න පුළුවන් කෙනා විස්තර කරන්නේ? ගුරුවරයෙක්ගෙන් අහන්න. උගන්නන කෙනෙක්ගෙන්. පන්තිවල නැද්ද ශිෂ්‍යයන්ගේ ભેදයක්? පැහැදිලි ભેදයක් තියෙනවා. අද තියෙන එක්ස්පෙරිමන්ට්ස් වලින් කියන්නේ IQ එක ලොකුවට වෙනස් කරන්න බෑ. EQ පුළුවන්. ඉමෝෂනල් ඉන්ටෙලිජන්ස් පුළුවන්. IQ එක ලොකුවට කරන්න අමාරු. ඒ නිසා සපඤ්ඤ භාවය වැදගත්. හැබැයි සපඤ්ඤ වුණාට අපේ ඉලක්කය මොකද්ද? අවිද්‍යාව දුරු කළා, තෘෂ්ණාව දුරු කළා, කර්මයේ අවකාශලාභේ නැති කරලා එන්න තියෙන මහා දුක්ඛ ස්කන්ධේ මිදීම. ඒ දුක්ඛ ස්කන්ධේ අනුත්පාදේ නිර්වාණ ධාතු. ඒට පත් වීමයි අපේ ඉලක්කය. දුකෙන් මිදීමයි අපේ ඉලක්කය. ඒක දුරු කරන අවිද්‍යාව දුරු කරන්නට ඕනේ. ඒකට විද්‍යාව ඇති කර ගන්නට ඕනේ. විද්‍යාව මතු කර ගන්නට ඕනේ. විද්‍යාව මතු කර ගන්නවා කියලා කියන්නේ නාම රූපයන්ගේ යථා ස්වභාවයේ මනාව දැන ගන්නට ඕනේ. මේකට උපතින් පිහිටි ප්‍රඥාව තියුණු නොවන ඕනේ පිංගතුනි. මේක හරි ගැඹුරු කතාවක්. ලේසි වැඩක් නෙවෙයි. ඒ නිසයි මේකට කාලයක් යන්නේ. ඒ නිසයි පරමිය ඕනේ කියලා කියන්නේ. පරිමිය කියන එකක් බුද්ධ වචනේ නැහැ කියලා. නැහැ. චර්යා පිටක පාළිය බුද්ධ වචනයක් නම් නේද? ඒක පරිමිය කතා කරලා තියෙනවා. පරිමිය නෙවෙයි මොනවත් නෙවෙයි. මාර්ගඵල අධිගමණයට කර යුතු දේවල්. බණ අහලා නිවන් දකිනවා නම් බණ ඇසීමත් පාරමී. පාරමී කියලා කියන්නේ පාර යනු කුමක්ද? අවිදින පාර නෙවෙයි. පාර යනු එහා කෙළවර. මේ ගොඩන ඒ ගොඩ ඉවුර. මාර්ගඵල හෝ නිවන. පාර නම් වූ මාර්ගඵල නිවන වෙත යන්නට මෙගොඩෙන් එගොඩට යන්නට ගඟ තරණය කරලා අපිට පහුරක් ඕනේ. බෝට්ටුවක් ඕනේ. ගඟ තරණය කිරීමට අවශ්‍ය බෝට්ටුව පහුර බඳු සතර ඕඝේ තරණය කොට මාර්ගඵල නිවන වෙත ඔබව පමිනීමට පමුණුවන ධර්ම සමූහයට කියනවා පාරමී කියලා. ඔබ විදර්ශනා වඩනවා නම්, ඔබ බණ අහනවා නම්, ඔබ අද අද මාර්ගඵලයන්ට උත්සාහ දෙන ඔබ පාරමී පුරණ එකක් කරන්න. ඔබ පාරමී වලට බැන බැන පාරමී පුරන්න. ඒකේ තියෙන්න පුළුවන් මෙහෙම එකක්. නෑ, පාරමී පුරනවා කියලා එකක් තියෙනවා, නිවන් දකින්න වෙන එකක්. නෑ නෑ, එහෙම එකක් නෙවෙයි. පාරමී යනු නිවන් මාර්ගයේ ගමන් කිරීමයි පාරමී පූර්ණ යනු. එකට දානේ ඕනේ, එකට සීලය ඕනේ, එකට නෛෂ්කර්මයේ ඕනේ, අතහරින්නට ඕනේ. රහත් වෙනකොට දරුවව හොරතල් කරන්න බෑ. ඒක නැත්ත කතාවද? නෛෂ්කර්මයේ තියෙනට ඕනේ.
එක අපි දැනන් ඉන්නට ඕන. හිතන්නකෝ දැන් රහත් වුණා කියලා අද බණ අහලා මොකද හිතන්නේ? ගෙදර ගිහිල්ලා දරුවා හොරතල් කරයිද? මේ ස්කන්ධ ගොඩක්, ආයතන ගොඩක්, ධාතු ගොඩක් කියලා හිතන්නේ. එහෙම හිතනවටවත් කැමති නැහැ නේද දැන්? එතරම් මයින්ඩ් සෙට් එක වෙනස් වෙන්නට වෙනවා මේ ගමන යනවා නම් ගැඹුරින් ටික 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 එකපාර කරන්න එපා කියන්නේ. දැන් ගිහිල්ලා ගෙදර දරුවා තනන්න එපා කියන්නේ මං කියන්නේ. නෝ ටික ටික වෙනස් වෙන්නට වෙනවා. නික්කම් මේ ඕනේ. මේක පූර්ණේ කරන්නට ඕනේ. ඒකට සිල් ගන්නවා දවසේ. සිල් ගන්න දවසේ හුරුතල් කරන්න බෑනේ අපිට නේ. දවසක් හරි අපි හුරු වෙන්නට ඕනේ. ප්‍රඥාව දියුණු කරන්නට ඕනේ. වීරිය ඉවසීම වඩන්නට ඕනේ. මේ ගුණධර්ම දියුණු වෙනකොට තමයි නිවන් මාර්ගයේ ඔබට යා ගන්නට පුළුවන් වන්නේ. සමහර ග්‍රන්ථවල එක හයක් ලෙස දක්වලා තියෙනවා. 10 පුළුවන්. එක ක්‍රමෝට්ටම එක දක්වන්න පුළුවන්. පාරමී 10, පාරමී 6ක් කියලා තියෙනවා. එතකොට මේ පාරමී කියලා කියන්නේ පුරුදු කිරීම, හිත වැඩිම. ඒක තව ක්‍රමයකට කියනවා සීල සමාධි ප්‍රඥා දියුණු කිරීම කියලා. තව ක්‍රමයකට කියනවා දසපාරමී පූර්ණේ කියලා. තව ක්‍රමයකට කියනවා සීල සමාධි ප්‍රඥා චේතනා දියුණු කිරීම. තව ක්‍රමයකට කියනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය දියුණු කිරීම කියලා. තවත් ක්‍රමයකට සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම වැඩිම කියලා. තවත් වෙනක සතිපට්ඨානය වඩන්න කියලා. සම්‍යක් ප්‍රධාන වඩන්න කියලා. ඉරිදිපාද දියුණු කරන්න කියලා. මේ හැම එකකින්ම කියලා කියන්නේ නිවන් මාර්ගය දියුණු කිරීමක්. නිවන කරා යාමක්. මාර්ගඵල අධිගමනයේ උත්සාහවත් වීමක්. මේ තමයි මාර්ගය. එතකොට ඒකෙදි අවිද්‍යාව දුරු කරමින් විද්‍යාව ඇති කර අවසාන ප්‍රතිඵලය අවිද්‍යාව දුරු කිරීම. නාම රූප ධර්මයෝ ගත යුතු සාරයක් නැති නිස්සාර දෙයක්, අනිත්‍ය දුක්ඛ අනාත්ම දෙයක් කියන අවබෝධක් ඥානය ඇති කර ගැනීම තමයි මේකේ අවසාන කෙළවර. දැන් බලමු අපි ඒකට යන්නට තියෙන මාර්ගය මොකක්ද කියලා. එතකොට දැන් ඉලක්කය තමයි අවිද්‍යාව දුරු කිරීමනේ. අවිද්‍යාව දුරු, විද්‍යාව ඇති කරගන්න. විද්‍යාව ඇති කරගන්නවා කියලා කියන්නේ නාම රූප ධර්මයන්ගේ යථා ස්වභාවය අවබෝධ කරගන්නට ඕනේ. ඒක දකින්නේ ප්‍රඥාවෙන් විනිවිද දකින්නට ඕනේ. ඒක ස්ථාවර වන්නේ නිර්වාණ ධාතුව අවබෝධ කරගන්න අවස්ථාවේදී. නිර්වාණ ධාතුව තේරුම් ගන්න අවස්ථාවේදී. මාර්ගඵලවලදී, මාර්ග අවස්ථාවේදී නිර්වාණ දකිනකොට තමයි කෙලස් කැපීම සිද්ධ වෙන්නේ. මාර්ග අවස්ථාවේදී නිර්වාණය දකිමින් කෙලස් කැපීම සිද්ධ වෙන්න ඥානය ගොඩාක් දියුණු වෙන්නට ඕනේ. ඒ ඥානය දියුණු වෙන්නට නම් ලොකු සමාධිමත් බවක් හිතේ තියෙන්නට ඕනේ. අපිට ඕනෑම ක්‍රියාවක් සිද්ධ කරන්න හිතේ එකඟ බවක් තියෙන්නට එපැයි. යම් කිසි විෂයක් ඉගෙනගෙන යම් කිසි කරුණක් තේරුම් ගන්න හිත එකඟ වෙන්නට ඕනේ. හිත එකඟ වුණ නැත්නම් අපිට මේ වැඩේ සාර්ථකව කරන්නට බෑ. ගාථාවක් පාඩම් කරන්න, බණක් අහන්න එකඟ බවක් තියෙන්නට ඕනේ. එතකොට තමයි ඒකේ අර්ථ සිද්ධියක් සිද්ධ වෙන්නේ. එතන වෙල් ફોකස් ගති. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ සමහර තැන්වල නිවන් මාර්ගයේ සමාධියෙන් දේශනා කරේ. කොහොමද? මොන් දන්න සූත්‍රයක තියෙනවා. මොකද්ද? යම් බුද්ධ සෙට්ටෝ පරිවන්න යේසුචින් සමාධි මානන්ත රිකඤ්ඤමාහු සමාධි නාතේන සමෝන විජ්ජති ඉදම්පි ධම්මේ රතනම් පනිතං. ඇයි ඒ සමාධිය හා තවත් සමාන දෙයක් නැහැ. ආනන්තරික සමාධිය. ඒ සමාධියෙන් ඇති කරන වෙනස, ඒ සමාධියෙන් කරන ක්ලේශ ප්‍රහාණය අනිත් සමාධි වලින් කරන්නේ කෙලෙස් යටපත් කිරීමක්. බ්‍රහ්ම ලෝකාදී උප්පත්තිය ලබනවා. උප්පත්තිය ලබලා යම් සැපයක් විඳිනවා. නමුත් ඒක තාවකාලිකයි. නමුත් මාර්ගඵල අවස්ථාවේදී ඇතිවන සමාධියෙන් කරන ක්ලේශ ප්‍රහාණයෙන් නැවත දුරුකල කෙලෙස් උපදින් නැති මට්ටමක සිද්ධ වෙනවා. ඒක අතිශය බලවත් සමාධියක්. සමාධිය ඕනේ ඕනම කෘත්‍යයක අර්ථ සිද්ධිය සඳහා.
ඒ නිසා මේ මාර්ග අධිගමනයේදී නිවන දකිමින් කෙලෙස් කපනවා කියන මේ සිද්ධිය සිදු කිරීමේ ඥානය පහළ වෙන්නට ලොකු බලවත් සමාධියක් ඕනේ. එතකොට තමයි ඥානයේ හොඳට ફોකස් එක තිබුණ නැත්නම් කරුණු කාරණා තේරෙන්නේ නැහැ. ඒකනම් අපි කියන්නේ ડિස්ට්‍රැක්ට් වෙන්නට එපා කියලා ළමයින්ටනේ. පොතක් කියනකොට ફોන් එක තියනවනේ ડિස්ට්‍රැක්ට්. අපි ඒක අවධානයෙන් හොඳට ඉන්නට ඕනේ. හොඳ සමාධිමත් භාවයක් තියෙන්නට ඕනේ. සමාධියේ බාධක මොනවද? කෙලෙස්. ඥානයට බාධක කෙලෙස්. මේ කෙලෙස් යටපත් වෙලා තියෙන්නට ඕනේ මේ ගමන යන්නට. කෙලෙස්වල මට්ටම් තියෙනවා. සමහර කෙලෙස් අතිශය රළුව ඇවිල්ලා අපි කායිකව වාචිකව ක්‍රියාත්මක වෙනවා. බනිනවා, කෑ ගහනවා, කයින් වචනයෙන් ක්‍රියාත්මක කරනවා. රළු කෙලෙස් එකන වීතික්කම ක්ලේශය කියලා. කයින් වචනයෙන් ඒවා ක්‍රියාත්මක කරනවා නම් එයාට ගැඹුරු අවබෝධයක් ගෙන ඇති කරගන්න. මොකද බාධක ධර්ම ඒ තරම් ප්‍රකටයි, ඕලාරිකයි. අපි කෑ ගහමින් එහෙම කරනවා නම් අපි කියන හිතේ කොයිද යාගේ සනසිල්ලක් තියෙන්නේ? මොකද ඒක ප්‍රකට වෙලා, මොකද කයින් වචනයෙන් යමක් කියනවා නම් හිත ඒකේ මට්ටමේ තමයි තියෙන්නේ. මොකද හිත සැපවත් වෙලා මෙහෙ කෑ ගහන්න බෑනේ අපිට. බැනගෙන බැනගෙන බැනගෙනනවා කාට හරි. හිත මේ ශාන්ත වෙලා නිවිලා තියලා බලින්න බෑනේ. ඒක විය නොහැකි. එහෙනම් කයින් වචනයෙන් කරන වීතික්‍රමය ගැඹුරුම, කියන්නේ දුර්වලම අවස්ථාව. ඒක යටපත් කරත් අපේ හිතෙහි නානා ප්‍රකාර විදිහට සිතිවිලි ඇවිල්ලා ડિස්ට්‍රැක්ෂන්ස් වෙන්නට පුළුවන්. ඒක යටපත් වෙන්නට ඕනේ. ඒ ડિස්ට්‍රැක්ෂන් එක නැති වෙන්නට ඕනේ. ඊට පස්සේ ඒ කෙලස් කවසක නැගී එන්න පුළුවන් විදිහට නිදාගෙන ඉඳීමක් ඒකත් දුරු වෙන්නට ඕනේ. මේ කියන කෙලස් මට්ටම් තුනම යට වෙන්නට ඕනේ අපේ විද්‍යාව සාර්ථක වෙන්නට නම්. ඒ සඳහා ඉස්සල්ලාම කරන්නට ඕනේ කායිකව වාචිකව ඇති වෙන ඌෂ්කර්මණ ටික යට කරන්නට ඕනේ. මොකද විද්‍යාව ඇති කරගෙන අවිද්‍යාව දුරු කිරීමයි අපේ ඉලක්කය. ඒක දුරු කරන්නට නම් ඉස්සල්ලාම කායිකව වාචික ගැන ප්‍රශ්න ටික වළක්වන්න. ඒකට සීලේ පතිත්තාය නරෝ සපඤ්ඤෝ උපතිම්ම ප්‍රඥාව තියෙන පුද්ගලය සීලේහි පිහිටා සිටිය යුතුයි. සීලේහි පිහිටා සිටිය යුතුයි. කායික වාචික සංවරය ඇති කරගත යුතුයි. කායික වාචික සංවරය කියලා කියන්නේ අපේ සිතට සිතවිලි ආවත් අකුසල් කරන්නට ඒකට ඉඩ නොදී අපේ සිත සන්තානයේ සංවර කරන්නට ඕනේ. ඒක උතුරලා යන්නට දෙන්නේ නැහැ. බනින්න හිතෙනවා බනින්න නැහැ. වචනයක් කියන්න හිතනවා අරියාදුර කියන්නේ. සත්ෙක් මරන්න හිතනවා මරන්නේ නැහැ. මේ මට්ටමට හිතසික සංවරයක් මතක තියාගන්න. විතර සංවරයක්. ඒක සීලය කියලා කියන්නේ. සමහරට කියනවා නෑ ස්වභාවිකව ඉන්න. ස්වභාවිකව ඉන්නවා නම් ඉතින් ස්වභාවිකව ඉන්නවා වැද්දොත්. ස්වභාවික ඉන්න පොඩි ළමයි. එන්නේ නැචරල් නේ. කෑ ගහනවා, ඇඳුම් ගලවනවා. එයාට හිතන වැඩේ කරන්න ඕන නම් ඉතින් අර ධර්මයක් ඕනේ. එහෙම දන්නවා, එහෙම ධර්ම කියනවා සමහරව. ස්වභාවික වෙන්න, නැචරල් වෙන්න. ඉතාම පහත් ධර්මයක් කියන්න පුළුවන්. ධර්මයක් නෙවෙයි. සදාචාරත් බිඳිනවා කියන්නේ. හයියෙන් hinaavi දායකයෙක් විහිළු කර කර පිට සමහරට වෙහෙළු කරනවා. නමුත් මේක ડોක්ටරින් එක කරන්න එපා. නැචරල් ඉන්න ඕන තිබුණා නම් සිද්ධාර්ථ ගෞතම බෝධිසත්වෝ ඉතින් කම්සප්ප විඳින විදිහ යසෝදරායක ඉන්න තිබුණා.
ස්වභාවිකව පැවතීම නෙවෙයි ධර්මයේ කතා කරන්නේ. සීලය යනු සප්‍රෂන්. මේක බලෙන් යට කරන්නට ඕනේ. දරුවෙක් අපි හික්මවන්නේ කොහොමද? දරුවා ඉල්ලන අනනවා දේවල්. ඉඳින්න එයාගේ ඉවසන්නට දැනගන්නට ඕනේ. අපිට එන එන හැඟීම් අපිට කරනවා. සීලේ යනු හැඟීම් යටපත් කිරීමක්. ස්වභාවිකව දේවල් ඉන්න ඕන නම් බුදුවරයෙක් පහළ වෙන්න ඕනේ නැහැ. තිරිසන් සතක් තියෙන ස්වභාවිකව. ස්වභාවිකවම ඉන්න සතා තිරිසන් සතා. කිසිම ප්‍රශ්නයක් නැහැ. එයාත් මේ රටේ ට්‍රේන් කරනවා නේ. මට ඒක ගැටලුවක් නේද? මේ මිනිස්සුયો ගැන කවර කතාවද? නැන්ගේ ට්‍රේනින් එක තමයි සීලය. සීලය යනු අතිරේක බරක් කියද? සීලය දුක්ඛ සත්‍යයක්. සීල රැකීම දුකක්. මේ දුක කරන්නේ අර කියපු මහා නිර්වාණ සැපේ සඳහා. මඩේ එරිච්ච පුද්ගලයා මඩ පාගගෙනම තමයි මඩේ ඉගොර වෙන්නේ. කරන්න දෙයක් නැහැ. කල්පනාය. දුකක් සංකත වශයෙන්. හැබැයි සීලේ හුරු වුණා මේක හිතට මානසික සුවයක්. ඒ නිසා මණ්ඩපෙය මිදම් වික්කවේ බ්‍රහ්මචර්යයන්. ඒක සතුටින් සැපෙන් යන්නට තියෙන්නේ. ආර්ය සත්‍ය ක්‍රමයෙන් බැලුවොත් දුකක් ඒක සීලේ. සීලේ පතිට්ඨාය නරෝ සපඤ්ඤෝ. තමන්ට එන හැඟීම් පාලනය කරමින් කායිකව වාචිකව වෙන්නට පුළුවන් වීතික්‍රමණ යට කරන්නට ඕනේ. ඒකට කියනවා තදංග ප්‍රහාණය. ඒක ලොකු ජයග්‍රහණයක ලොකු වේගයක් වික්‍රමයක්. සිල්පද නොකඩා සිටීම. ඇයි භික්ෂුව සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං කියලා වඳින්නේ? ඒ සිල්පද ගන්න වැඩි. දුර්ලභේන මයාලද්ධං ගුණය. ඒ තරම් සිල්පද රකින්න අය ලෝකේ දුර්ලභයි. ඒක ලේසි නැති නිසා ස්වභාවිකව ඉන්න ඕනයි ලේසි නැහැ නේද? ඕන කෙනෙක් ඉන්න පුළුවන්. මෙහෙම ගන්න තියෙන්නේ. ද්වේෂය ඇති කරගන්න එපා. හැම දෙයක්ම සරලව අරගෙන වැඩි ලොකුවට සීරියස් ගන්න නැතුව ඉන්න. බුදුරජාණන් වහන්සේ විකාල භෝජනයක් කරා. ඒවත් ගණන් ගන්න එපා. මේවත් ගණන් ගන්න එපා. එහෙම එකක් නෙමෙයි. සීලය යනු රැකිය යුතු දෙයක්. කමාරු රකින්නට ඕනේ. ඒක අතිරේකව. ආටිෆිෂල්. ඕ යස් ආටිෆිෂල් රකින්නට ඕනේ දෙයක්. ඒක සප්‍රෙෂන් එකක්. ප්‍රහාණයක්. තියෙන හැඟීම් යට කරන්නට ඕනේ. කොහොමද කිව්වේ විතක්ක සංඨානයේදී? ඉවස ගන්න බැරි නම් දත්මිටි කාගෙන හරි මේ කෙලෙස් යටපත් කරන්න කියලා. ඉඩ දෙන්නට එපා ක්ලේශයට. සීලේ පතිට්ඨාය. ඒ සීලේ පිහිටා සිටිනකොට ඔබ කායිකව වාචසිකව අකුසල කර්ම සිද්ධ කරන්නේ නැහැ. ඔබගේ సంతානෙයින් පිරිසුදු වෙනවා. සීලේ පිරිසුදු වස්ත්‍රයක් බඳු වෙයි. චිත්තං පඤ්ඤංච භාවයං. චිත්තං භාවයං. සීලයෙන් කය වචන දෙක සංවර කළාට හිත ඇතුලේ ඇති වෙන්නට පුළුවන් කෙලෙස්. පතග්ජන ස්වභාවයෙන් ප්‍රාණඝාත කිරීමට, අදින්නා දාන කිරීම, කාමමිච්ඡාචාර, බොරු කීමට, සුරාපානයට, කේලාම් කීමට කෙලෙස් ඇති වෙන්නට පුළුවන්. මේ හැකි සිද්ධ කියන්නේ එහෙම එකක්. පැහැදිලෙනවනේ වෙන්නට පුළුවන්. නානා ප්‍රකාර පැතිවල විසි වෙන්නට පුළුවන්. ඒක දමණය වෙන්නට ඕනේ. එහෙම නැත්තම් අර ගැඹුරු විපස්සනාවට යන්නට බෑ. අපේ සිතේ තියෙන උමුතු බව එකක්. ඒකට ફોකස් කරන්නට බෑ. ඒ ලස්සන උපමාවක් දීලා තිනවා ලේඩිස් ඇඩ් සයන්හන්සේ. උමුතු පුද්ගලයාගේ ස්වභාවය මොකක්ද?
අරමුණක ඉන්නේ නැහැ. මම කතා කරගෙන එක පාට මම කොහොමද දේශපාලන කතාවක් කරගෙන ක්‍රිකට් මැච් එකක් කතා කරලා ලංකාවේ කම්බ ඔකට බලන්න සමිනාස මොකක් කරේ කතාවේ අවුට් එකක් තියෙනවා කියලාද කියන්නේ නැති වේගවලුත් ඇයට ඉත ඇතුලින් බලන්න මේක මොකක් කරේ මේ දේශනාවේ ફોකස් එකක් නෑ මේක එක එක පැති වලට යනවා කතාවක් කරනකොට මෙයා කතාව මාරන අපිට මොකක් කරේ අවුලක් තියෙනවා කියලා ගොඩාක් මොමුතුනොත් එහෙම ක්‍රියාවිනුත් ප්‍රකට වෙනවා කතා කරේ එකපාරට කියලා පොළොව හරන්න පටන් ගන්නවා ඊට පස්සේ කියලා නාන්න පටන් ගන්නවා සබන් ගාගෙන ඉල කන්න පටන් ගන්නවා කකාගෙන උඩ නිදා ගන්න පටන් ගන්නවා වලම් අනිවාර්යෙන් ඉතින් මොකක් හරි අවුලක් තමයි තියෙන්නේ. කායික වාචසිකව තියෙන ඉන්කන්සිස්ටන්සි එක තේරෙනවා මෙයා අවුල් කියලා අපිට. සමහර මුතු සයිකේක මුතුකම් තියෙන මේක එක මුතු බවක්. කායික වාචසික යමුතු බව තියෙනවා ප්‍රකටයි. හිතට එනේන හැංගිය පිට කරනවා මෙයා. අපිට මේ මට්ටමේ නෑ. හැබැයි අපිට මුතු බව කොහොමද ප්‍රකට වෙන්නේ? ඇස් දෙක වහගෙන හුස්ම රැල්ල දිහා භාවනා කරන්න ඉඳගත්තට පස්සේ හිතට ආපු සිතුවිලි ටික රෙකෝඩ් වෙනොත් කොහොමද? කොහොමද? දැන් පිස්ස පටන් ගත්තේ කතා කරන්නේ. මොකද කරේ? පොළොව හැරුවා. නෑවා, කෑවා, නිදාගත්තා. අපි හොඳ මම පටන් ගත්තා ඊයේ කරපු එක, ඔෆිස් එකේ කරපු එක, මැච් එක, ඉන්ස් වලට කියපු දේ, නෝනාට කතා කරපු දේ. කොහොමද tie පිස්ස හොඳයි කියලා හිතේ. අයිය හැමෝටම අත්දැකීම තියෙනවානේ මම ඇතුළුවනේ. උනහස කියනවා මේ මානසික උමුතු භවයේ අපි හැමෝම ඉන්නවා. වෙනස මොකද්ද? ඒ උමුතු භව අපි කායිකව වාචිකව ප්‍රකට කරන්නේ. ඒ නිසා අපි බේරිලා ඉන්නවා. බුදුරෙක්ගේ අපි හිත බලන් හිටියොත් බලයි මොකද්ද මේ විකාරය? මේ මිනිස්සයා ඇත්තටම මෙයා සැනසෙල්ල ඉන්නවා නේද? හිතන්න උයන්න වටන් ගත්තම කරත් කපනවා කියලා මම හිතන්නේ නෑ. සමහර වෙලාවට බැන බැන මහත්තයා මේක කරේ නෑ. අර යන අය මොන කරදරේ කියලා. ජීකරපු දේ කරන දේ කේකයි ඩ්‍රයිව් කරනකොට අපි ඔහොම මේ භාවය තියාගෙන සත්‍ය භෝධියට යන්න බෑ. මේක යට වෙන්න ඕනේ. මේක දුරු වෙන්න ඕනේ. ඒක දුරු කරන්නේ සමාධියෙන්. ඒකට එක අරමුණක සිත එකඟ කරවන්න ඕනේ. ඒකට වෙන ආනාපාන සතිය, බුද්ධානුස්සතිය, අසුභය ආදී වූ කර්මස්ථාන. චිත්තං භාවයේ කිවේකයි සිත වඩන්න සමාධිය දිනු කරන්න. එතකොට අර තිබිච්ච කයේ නොසන්සුන් භවයේ සීලයෙන් වැති කරා. ඒකනේ සාමාන්‍යයෙන් වැඩිහිටි වෙනකොට ළමයෙක් සාමාන්‍යයෙන් මැචු වෙනකොට වැඩි දඟලන්නේ නැතුව ඉන්නේ. ඒක එක්තරා ස්වභාවය. ඒ වගේ ස්වාමින් වහන්සේ කෙනෙක් වෙනකොට තව තවත් අපි සංවර වෙනවනේ. මේ සීලයේ සිල් ගත්ත දවසට තවත් සංවරයිනේ. සිල් ගත්ත කෙනා හිමින් ඇවිදිනවා කියන එක නෙවෙයි මම මේ කියන්නේ. කායික වාචික යාගින් රෆ් දේවල් වෙන්නේ නැහැ රළු දේවල් වෙන්නේ නැහැ අනුන්ට හානි කර දේවල් වෙන්නේ නැහැ අයහපත් අමනාප දේවල් වෙන්නේ නැහැ සෞත්තු දේවල් වෙන්නේ නැහැ රිග්‍රට් වෙන දේවල් වෙන්නේ නැහැ මෙන අයට රිදෙන දේවල් වෙන්නේ නැහැ වෙන්න පුළුවන් මිස් අන්ඩර්ස්ටෑන්ඩින්ග් එක වළක්වන්න බෑ සමහර ලාඩ්ටි අඩුපාඩු වෙන්න පුළුවන් පෘතුග්ජන වශයෙන් ඒත් බොහෝ සෙයින් සිත දමනය කළොත් ඔබගේ සිත අයාලේ යන්නේ නැතුව පවත්වන්නට ඔබට පුළුවන් වෙනවා. අයාලේ යන්නේ නැතුව පවත්වන්නට ඔබට පුළුවන් වෙනවා. සිත දමනය කළගත්තොත් එකඟ භවය ඇති කරගන්න පුළුවන්. චිත්තං භාවයේ කියලා දේශනා කරේ. චිත්තං පඤ්ඤංච භාවේ ඒ චිත්ත භාවය ඇති කරාම හොඳ ફોකස් එකක් ඇති වෙනවා තමන්ට පුළුවන් වෙනවා නාම රූපයන්ගේ යථා ස්වභාවය තේරුම් ගන්න. ඒ වගේ ධර්ම දේශනා අහලා භාවනා කරමින් මානසිකාර කරමින්
ඒ අවබෝධය ඇති කරගන්න ඔබට පුළුවන් වෙනවා. ඒ ශක්තිය ඇති කරගන්න සමාධිය වැදගත්. සීලයක් වැදගත්. අර වගේ නොසන්සුන් සීලයක් තියෙන කෙනාට සමාධියක් ඇති කර ගැනීම ගැන කවර කතාවද? පසුතැවීම, රිග්‍රෙට් ඒවා ඔක්කොම ඇති වෙනවා. ඒක ඒක නොසන්සුන්. ඒ සමාධියක් ඇති වෙච්ච කෙනාගේ සීලය අනිවාර්යෙන් ප්‍රකටයි. සීලයක් ඇති කරගෙන සමාධියක් ඇති කර පඤ්ඤංච භාවයේ මේ කියපු ධර්මය අනුව නාම රූපයන්ගේ ස්වභාව ලක්ෂණය, නාම රූපයන්ගේ සාමාන්‍ය ලක්ෂණය මෙනෙහි කරන්නට ඕනේ. අනිත්‍ය දුක්ඛ අනාත්ම මෙනෙහි වෙන්නට ඕනේ. ත්‍රිලක්ෂණය මෙනෙහි කරන්නට ඕනේ. ඉපදිලා බිඳෙන භව අනුව නාම රූපය අනිත්‍ය ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. දුක් උපදවන ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. වසඟෙහි නැති ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. අනාත්ම ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. කලකිරීතු ධර්ම ලෙස මෙනෙහි වෙන්න, අතහැරීතු ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. බියවියේතු ධර්ම ලෙස මෙනෙහි වෙන්නට ඕනේ. මේ විදිහට මේවා විපස්සනා ඥාන වශයෙන් වඩන එක පඤ්ඤංච භවි. සුතමේ චින්තාමේ භාවනාමේ වශයෙන් විදර්ශනාව වඩන්නට ඕනේ. ඒක වඩන්නට හොඳ ફોකස් එකක් ඕනේ. දිගට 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 ඒක ඉන්නට ඕනේ. එකපාරක් දෙපාරක් නෙවෙයි. දිගට වඩන්න. නැවත නැවත ඉගෙන ගන්නට ඕනේ. ගැඹුරෙන් විමසන්නට ඕනේ, භාවනා කරන්නට ඕනේ, ධර්මය අහන්නට ඕනේ, මානසිකාර කරන්නට ඕනේ. ඩිස්ට්‍රැක්ට් වෙන්නට බෑ ඒකට. එක අරමුණක දිගටම ඉන්නට ඕනේ. චිත්තම් පඤ්ඤංච භාවයේ භාවය. ආතාපි දැඩි වීරියකින්, කෙලස්තවන වීරියකින් මොන ප්‍රශ්නයාවත් තමන් පටන් ගත්ත භාවනාදී කර්ම දිනපතා කරන කෙනෙක් වෙන්නට ඕන. දිනපතා කරන කෙනෙක් වෙන්නට ඕන. ආතාපි නිපකෝ සුදුසුදේ සුදුසු පරිදි කරන්නට ඕන. දැන් තමන් කළ යුත්තේ මොකක්ද කියලා සුදුසුදේ සුදුසු පරිදි කළ යුතු. ඊගෙදර නම් යුතුකම් ඉෂ්ට කරන්නට ඕන. යුතුකම් ඉෂ්ට කර යුතුකම්ම කරගෙන ඉන්නත් කරන්න බැරි නු. භාවනා කරන ළය මුණු පුරාව කියලා එයා හුරුතර ඒතරදි මැනීම. දැනගන්න ඕනේ ඒක අතහරින්න ඕන වෙලාව. හුරතල් කරන්න ඕන වෙලාව. නිපක භාව කියන්නේ තමන් කළ යුතු නොකළ යුතු දේ, කළ යුතු වෙලාව නොකළ යුතු වෙලාව බෙදා ගැනීම. කාල සටහනක් ප්‍රතිකරයි. ඔබ දැන් සරලව කියන්නේ නිපක ප්‍රඥාව. ඒක භික්ෂුවකට වැදගත්. භික්ෂුවකට කියනවා භාවනා කළ යුතු වෙලාව, පින්නපාතය ආ යුතු වෙලාව, ඉගෙන ගත යුතු වෙලාව, වත්පිළිවෙත් කළ යුතු වෙලාව. ඒක ඒ විදිහට කරන්නට ඕනේ. ඒක වරදවා ගත්තොත් භාවනාවෙන් පවා පිරිහෙනවා. ගිහියටත් ඒක සාධාරණයි. ගෙදර දොරේ වැඩ ටික කෙරෙන්නට ඕනේ. වැඩ නොකර භාවනා කළා හරියන්නේ නැහැ. යුතුයකන් ටික ඉෂ්ට වෙන්නට ඕනේ. හැබැයි තමන්ගේ භාවනා කාලයේදී ඒක වෙන් කර ගන්නටත් දක්ෂ වෙන්නට ඕනේ. නිපක ප්‍රඥාව ඒ දෙකටම මුල් තැන දෙන්නට ඕනේ. යුතුයකම් වලට මුල් තැන දෙනවා වගේ තමන්ට සසරෙන් එතර වෙන්නට ඕනේ නම් ඒ දෙයටත් මුල් තැන දෙන්නට ඕනේ. යුතුකම් නිසා අරක යට කරන්නවත්, මේක නිසා යුතුකම් යට කරන්නවත් ඒක බැලන්ස් කරගන්න. ඒක නිපක ප්‍රඥාව. යුතුකම් ඉෂ්ට නොකර භාවනා වෙදිනොත් එම ප්‍රශ්න ඇවිල්ලා ඔක්කොම සියල්ල කඩාකප්පල් වෙනවා. යුතුකම් විතරක් ඉෂ්ට කරන්න ගිහිල්ලා ඇලීම් බැඳීම් වගීම් වගකීම් වැඩි කරගත්තොත් භාවනාවෙන් ඔබ පිරිහෙනවා. ඒකට පොදු උපදෙස් දෙන්න බෑ. ඒක පෞද්ගලිකයි. ඒ අවස්ථානුකූලයි, ඒ පවුලට අනුකූලයි. සමහරවිට පවුල එක එක ගැටලු තියෙනවා. ඒක තමයි නිපක ප්‍රඥාව. ඒක භික්ෂුන්ටත් එහෙම. එක එක පන්සලට අනුකූලයි. එක එක භික්ෂුවට අනුකූලයි, සෞඛ්‍යයට අනුකූලයි. සමහරවිට තියෙනවා රෑ වෙනකන් ඉන්නට බෑ. සමහරවිට රෑ වෙනකන් ඉන්න පුළුවන්. සමහරවිට දරුවන්ගේ ප්‍රශ්න තියෙනවා. එතකොට ඒකෙත් කරන්න පුළුවන් වෙලාවල් තියෙනවා. බණ අහන්න පුළුවන් වෙලාවල් තියෙනවා. තමන් දැන් ඒක විශේෂ ප්‍රඥාවක්. ඒක බලන්න නිවන් මාර්ගයේ කොටසක් ලෙස දක්වන්නට හේතුව
එදිනෙදා එන ගැටලු ටිකේදී කොහොමද තමන් බැලන්ස් කරගන්න කියන එකයි මේකේ. ඒකට කියන නිපක ප්‍රඥා මතක තියාගන්න. සමහරවල් වලට අනේ ආමුදුන වෙලාවක් නැහෙනේ. එහෙනම් නිපකව බැලන්ස් කරගෙන නැහැ. ඒකයි ලදී. බිසි වැඩි නිපක අඩුයි. වැඩි. එතකොට ඒක බුදුරණස්සේ බුද්ධ වචනයක්. නිපක ප්‍රඥා. ප්‍රඥාව තුන් තැනක කියුණා. සපඤ්ඤෝ උපතින් එන ප්‍රඥාව. චිත්තං පඤ්ඤංච භාව විදර්ශනා ප්‍රඥා. මේ වඩන්නේ විදර්ශනා ප්‍රඥා. බණ අහලා භවනා කරමින් ධර්ම ඉගෙන ගනිමින් විදර්ශනා මේ ප්‍රඥා. උපතින් එන ප්‍රඥාව ඉතින් මොනවද කරන්නේ? ඒක ඉතින් අපේකනේ. මේක අපිට දෙන්න පුළුවන් භික්ෂුන් වහන්සේට උදව් කරමින් භවනා කරවමින් නේ කරන්නේ. ඒකත් ඉතින් තමන් කරන්නට ඕනේ. මේක ගොඩක් ડોක්ටරින් එකට සම්බන්ධයි. නිපක ප්‍රඥාව තමන් හැන්ඩල් කරන හැටි සිටුේෂන්ස්. ආතහපි වීරේකට ආතහපි නිපකෝ බික්ඛු සෝයිමං විජඨේ ජඨං සසර භය දකින මේ පුද්ගලයා භික්ෂුවක වේ සසර භය දකින කියලා. ස්ත්‍රියක වේ පුරුෂයෙක් වේ ගිහියෙක් වේ භික්ෂුවක් වේ මේ පුද්ගලයා සෝයිමං විජඨේ ජඨං ඔහු මේ ජඨාව ලිහිනවා. මොකද හේතුව උපතින් ඥානයේ සහිත කෙනා තමන්ගේ කායික වාචික සංවරය ඇති කරගෙන තදංගව වීතික්‍රම ක්ලේශය යටපත් කරගෙන හිතට නැග එන පරිඋත්ථාන ක්ලේශය කියලා කියන්නේ ඒකට. හිතට නැගෙන කෙලෙස් යටපත් කරනවා සමාධියෙන්. හිතට නැගෙන්න දෙන්නේ නැහැ. හිත එකඟ කරගන්නවා. සමාධියේ හිතුණා මතක තියාගන්න සමාධිය ඉන්න වෙලාව විතරක් නෙවෙයි කෙලෙස් නැත්තේ. සමාධිය නැගිටට පස්සෙත් කෙලෙස් එන එක අඩුයි. සමාධිය නැගිටලා විදර්ශනාවට යන්නේ ඔබ. ධානයේකට එහෙම්පත් වුණොත් ධානයෙන් නොපිරී ඉන්න තාක්කල් නීවරණ නැහැ. අවුරුදු 60ක් ධානයෙන් නොපිරුණා නම් 60ම නීවරණ නැහැ. එහෙමයි ඒ කියන්නේ. ධානයේ ඉන්න මොහොත විතරක් නෙවෙයි. ස්වාමීන් වහන්සේ කෙනෙක් අවුරුදු 60ක් ධානලාභී නම් කන බොන අවස්ථාවලදී නී කෙලස් තිබ නීවරණ මට්ටමේ ක්ලේශයක නීවරණ මට්ටමේ ක්ලේශය ආපු ගමන් ධානයේ පිරිනම. ත්‍රේ අවුරුදු 60ේම ඔහුට විදර්ශනා වඩනකොට පහසුවෙන් හොඳ ફોකස් එකේ කරන් යන්න පුළුවන්. ලොකු ප්‍රතිලාභයක්. අර උමතු භව නැහැ උතුල. අර හිත දුවන ගතිය. චිත්ත භාවය. ඒතර සමතේ වඩමින් පරිඋත්ථාන ක්ලේශය යටපත් කරමින් නිපක ප්‍රඥාවෙන් දේවල් සුදුසු කාලයේ සුදුසු පරිදි සිද්ධ කරගනිමින් වීරයෙන් අඛණ්ඩව මේ කටයුත්ත සිද්ධ කරගෙන යමින් විදර්ශනා ඥානේ නැවත නැවත ඇති කරගත්තම අර කියපු නාම රූප ධර්මයන්ගේ තියෙන යථා ස්වභාවය මනාකොට අවබෝධ කරගන්නට පුළුවන් වෙනවා. ඒතර අනුත්පන්න දුක කෙරෙහි අපි කලකිරෙනවා. නාම රූප දුක කෙරෙහි අපි කලකිරෙනවා. එසේ වඩාගෙන වඩාගෙන යනකොට යෝගියාට තේරෙනවා මේ ඉපදී බිඳෙන සංකත ධර්ම දුක් උපදවන ධර්ම අනාත්ම ධර්ම අතහැරිය යුතුයි. නිස්සර්ජනය කළ යුතුයි. අල්ලා නොගත යුතුයි. ඇයි හේතුව මේ ධර්මයේ ඉපදී බිඳෙනවා. තාවකාලිකයි. තාවකාලික ධර්මයක් මත පිහිටන්නට බෑ. තාවකාලික ධර්මය දුකක් නම් එය ගැටලුවක්මයි. රෝගය සුව වුණා කියලා රෝගය සැපයක් වෙන්නේ නැහෙනේ නේ. රෝගේ සුව වෙන බව ඇත්ත. එහෙම කියලා රෝගය සැපයක් කියන්න බෑ නේ. රෝගේ රෝග දුකක්මයි. දුක් වේදනා බිඳුනක දුක් වේදනා සැපයක් වෙන්නේ. ඒ එහෙම ගැටලුවක්. සැප වේදනා බිඳිනවා. එහෙනම් ඒකේ ස්ථිරව පිළිටන්නට බෑ. එහෙනම් ඉපදෙන බිඳෙන ධර්මයේ මොන ක්‍රමයෙන් ගත්තත් ඒක ගැටලුවක්. මේක පිහිටන්නට බෑ. මේක දුකට හේතුවක්. සමහරට ඒම දුකක්. මේ මගේ කියලා අල්ලගන්නට බෑ. සුදුසු නැහැ. ආත්මයක් නොවේයි. අනාත්මයි. එවන් නාම රූප ධර්ම පරපුරක් මත යැපීම සුදුසු නැත.
හැබැයි අපි මේකටමයි කැමති. මේකමයි අපිට ඕනේ. මේකමයි අපිට ඕනේ. මේ ස්වභාවය. මේකමයි කැමති අපි. කොච්චර විදර්ශනා වැඩුවත් නිවන අනුමාන වශයෙන් හිතාගන්න තාක්කල් මේ කිරි ආසාව දුරවන්නේ නැහැ. විදර්ශනා වඩාගෙන නාම රූප අනිත්‍ය වශයෙන් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් මෙනෙහි කර කර යනවා. මේ කලකිරෙනවා. එන්න එන්න කලකිරෙනවා මේ කිරි. බයි අනුසේ වශයෙන් කෙලෙස් උපදින්නේ නැති වුණාට දුර වෙන්නේ නැහැ. උපදින්න පුළුවන්. මේක අතහරින්නේ නැහැ ලීසින් අපි. උපමාවක් තියෙනවා. යම් කිසි ප්‍රදේශයක ආහාර පානත් හිඟයි, දුරු බික්සයි, හොරහතුරු වැඩි, දේශගුණේ හරි කරකසයි. සැපෙන් ඉන්නට බෑ. පාලනය හරි දුර්වලයි. අනාරක්ෂිතයි. එවන් වූ ප්‍රදේශයක ඉන්නකොට කෙනෙක් හිතන මේ ප්‍රදේශේ හැරලා මම තැනකට යන්නට ඕනි. හැබැයි ආරංචියක් එනවා. අන්න අසවල් රටක්, අසවල් ප්‍රදේශයක් තියෙනවා. සුභික්ෂයි. ලස්සනයි. ආහාර පාන හොඳයි. පාලනය හොඳයි. මිනිස්සුන්ට සැපෙන් ආරක්ෂිතව ඉන්න පුළුවන් කියලා. යන්නට කැමැත්තක් ඇති වෙනවා. හැබැයි තියෙනව නේද තීරණයක්? දන්න දෙයියට වඩා මොකද? නොදන්න දෙයියට වඩා දන්න යකා හොඳයි කියලා එකක් තියෙනවා. මොනවා වෙයිද ගිහිල්ලා? දැන් ඕකට ෆස්ට් හෑන්ඩ් එක්ස්පීරියන්ස් ඇති නේද මම කියන්න ඕනේ. රටක් ඇතහැල්ලා එනකොට ඉතින් මොනවා වෙයිද කියන සිතුවිල්ල එනවා නේද? පුළුවන් වෙයිද ඉන්න කියලා නේ. හැඩ ගැහෙන්න පුළුවන් වෙයිද අපිට? කිව්ව විදිහටම තියෙයිද ඔය? ඥානවන්තෙක් හිතනවා. මොකද ඒක අපේ මව්බිම. ජීවිත උපන් තැන, ඥාතීන් ඉන්න තැන. ඉතින් මේ ලොකු අතහැරීමක් කරන්න යන්නේ. ඒක අතහැලා ඉන්න බැරි තැන අවුරුද්ද ගාන යන්නේ. ඇයි යන්නේ අවුරුද්ද ගන්න? දීක කරන්න බැරි නිසානේ, කඩන්න අමාරු නේද? අම්මලා තාත්තලා ගෙන්න ගන්න දෙයක් නෑනේ. දැන් ඔක දාන්න මම උපමාව ගත්තේ ඒක අපහසුකමයි. ඒකේ තියෙන ඒ සිද්ධියේ සයිකොලොජිය ඇප්ලයි කරන්න. මේ නිර්වාණ ධාතුවට පත් වෙන්න යනවා කියලා කියන්නේ මේ අනවරාග්‍ර සංසාරේම හිටියේ පංචඋපාදාන ස්කන්ධ භවයෙන් භවය ලැබමින්. හැම මොහොතෙම උපාදාන ස්කන්ධ සහිතව ඉඳලා තියෙනවා. කිසිදු මොහොතක් නෑ උපාදාන ස්කන්ධයන්ගෙන් තොරව. එසේ හිටපු ගමනක උපාදාන ස්කන්ධයන්ගේ පැත්ම සම්පූර්ණයෙන් නතර කරන්න මේ යන්නේ. These are big decision. මේක රටවල් මාරු කරන්නට වඩා ලොකු ප්‍රශ්නයක්. මේකට අභ්‍යන්තරය ඉඩ දෙන්නේ නැහැ. හැබැයි රටේ ප්‍රශ්න, ප්‍රදේශයේ ප්‍රශ්න ඔක්කොම තියලා ඒ රටට ආවම දැන් හිතන්නකො. ඒ රටට ආවම සැකෙන්නේ නේ. ඇවිල්ලා සැබවින්ම දුටුවොත් රට ලස්සනයි, සිස්ටම් එක හොඳයි, ආරක්ෂිතයි, දරුවන්ට අනාගතයක් තියෙනවා, අපිටත් ආරක්ෂිතයි, සමානාත්මතාවයේ තියෙනවා, සාධාරණයේ තියෙනවා කියලා තේරිච්ච ගමන් අයනම් යන්න ඕනේ නැහැ කියන ආසාව කැඩෙනවානේ. අමුතුයෙන් ආය දුරු කරන්න ඕනේ එහෙම නෙවෙයි. මේක කෙරෙහි වටිනාකම දකින්න කොටම අරහි තියෙන ආසාව දුර වෙනවා. මාත් ආපු ගමක ඉතින් මෙහෙට ආම නැදි ඉඳ හිතන ඕන කෙනෙක්ට. ඇයි ඒ අලුත් භූමියේහි මේ රටවල් දෙක සංසන්දනය කරන්න එපා. ඊට පස්සේ ගිය වෙන පතරට ප්‍රශ්නයක් වෙයි. ඒ අලුත් සුභික්ෂ භූමියේහි අර ප්‍රශ්න මොනවත් නැහැ. ඒක දකින්නකොටම ඒකේ වටිනාකම, ඒකේ ප්‍රයෝජනේ දකින්නකොටම අරක කෙරෙහි තිබුණා නම් යම් මුල් බැසගත් කැමැත්තක් ඒක එකෙනෙහිම නැති වෙනවා.
මුලදී තිබුණේ සැකයක් දකින්නකගේ දකින්නකොටම ඒක ප්‍රත්‍යක්ෂ වෙනකොටම තිබුණනම් යම් නොස්නිස්සන අවිනිශ්චිත භවක එක දුර වෙලා ස්ථාවර වෙනවා. ඒ ආභෝධයේ උපදිනවම උපදීම මේක කෙරෙහි ආසාව දුරු වීමයි. ඒ වගේමයි ඉපදීම් විදීම් සහිත දුක් උපදවන අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ මොහොතක්පත් සාරයක් ස්ථිරව නොපවතින අසහාර වූ දුක් සහිත වූ දුක්ඛ පුඤ්ජයක් වූ මොහොතින් මොහොත ඉපදී බිඳෙන මේ ස්කන්ධ සමූහයෙහි ගත යුතු සාරයක් නැති බව ප්‍රත්‍යක්ෂ කොටගෙන ඉන්න යෝගියාට නිවනෙහි වටිනාකම අනුමාන වශයෙන් මේක මේ ස්කන්ධයෝ නැති තැනක් වේ නම් එනම් පරම සුඛයක් විය යුතුයි කියන අනුමාන ඥානයෙන් හිටපු යෝගියා අහෝය දකින්නට පුළුවන් නම් හොඳයි කියන මුංචිතු කම්්‍යතාවේ තිබුච්ච යෝගියාට මාර්ග ඥානයෙන් ඒ නිවන දකින මොහොතෙහි ප්‍රත්‍යක්ෂ වෙනවා මේ නිවනෙහි අර ස්කන්ධයන් තුල තිබුණු අල්ප මාත්‍ර ශේෂ වූ දුක්ඛ ශේෂයක්වත් නැත. මෙයමනම් මෙයනම් පරම සුඛ පුඤ්ජයකි. මෙයමනම් මෙයනම් දුක්ඛ නිරෝධයකි කියන අවබෝධය පහළ වීමම මේ ස්කන්ධ කෙරෙහි තියෙන ආසාව දුරු වීමයි. අවබෝධ සංකතය කෙරෙහි තියෙන අවබෝධය සම්පූර්ණ වෙන්නේ සංකතේ දෝෂේ පේන්නේ අසංකතය තේරුම් ගත්ත දවසට. ගොඩක් අය කියනවනේ ලංකාවේ අඩුව පේන්නේ පිටරට ගියාට පස්සේ කියලානේ. එහෙම කියනවනේ මෙහෙ ඇවිල්ලා මෙහෙ සිස්ටම් දැනගත්තම මොකද්ද අපිට උනේ කියලා හිතනවන කට්ටිය. වෙලා ඇතිනේ කට්ටිය. ඒක ඇතුලේ ඉන්නකොට තේරෙන්නේ නැහැ. ප්‍රශ්නයක් තියෙනවා කර හිතාගන්න මේ ඉන්න අයටත් බැන බැන ඔක්කොම වෙනවා. මේකෙන් එලියට ගියාට පස්සේ දැන් මුල මැද අග සියල්ල පැහැදිලි වෙලා මේකයි විය යුත්තේ මේකයි මෙතන අඩුව කියලා මැප් එකත් හදිනවා. මෙහෙමයි රට දියුණු කරන්න ඕනේ කියලා හදනවා ප්ලෑන් එක. ඒක හරි හෝ වැරදි කෙසේ වේවා ඒ පැහැදිලි අවබෝධය එන්නේ ඔබ දොස් සහිත දේහි දොස් හොඳටම තේරෙන්නේ ඒ දොස් නැති තැන හරියට තේරිච්ච වෙලාවට. සංකතය කෙරෙහි අවබෝධය පරිපූර්ණ වෙන්නේ පින්වතුනි අසංකතය ප්‍රත්‍යක්ෂව දැක්ක වෙලාවට. ඒ නිසා නිර්වාණ ධාතුව සාක්ෂාත් කරමින් මාර්ගයේ උපදින මොහොතෙහි තමයි දුක පිළිබඳ අවබෝධයත් පරිපූර්ණත්වයට පත්වන්නේ. සමුදය ප්‍රහාණය වන්නේ නිරෝධය සාක්ෂාත් වන්නේ දුක නිරුද්ධ වීම නිසා මාර්ගය සම්පූර්ණ වන්නේ වැඩිලා. මේ තමයි දුක නිරෝධයට මාර්ගය. එනං ඒ දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදාව සාක්ෂාත් කරගන්නට හැමෝටම හැකියාව ලැබේවා කියලා මං ආශිර්වාද සිද්ධ කරනවා. ඉතින් මේ ධර්ම දේශනාවෙන් ජනිත වුණා වූ යම් කුසලයක් වේ නම් ඒ සියලු කුසල් ඔස්ට්‍රේලියා ශ්‍රී ලංකා අමරපුර මහා නිකායේ ධර්ම රක්ෂිත පාර්ශවයේහි ඔස්ට්‍රේලියාවේ උපසංගනායක ක්වීන්ස්ලන්ත බෞද්ධ විහාරාධිපති අති පූජනීය නම කියන්නට අවසරයි සිටිනා මළුවේ සුගතසාර සාරාබිධාන නායක මහා නායක ස්වාමින් වහන්සේට අපි ආශිර්වාද වශයෙන් අනුමෝදන් කරනවා. විශේෂයෙන් ස්වාමින් වහන්සේ කරන මේ උතුම් ශාසනික සේවාවන් තාම නිහතමානීව මේ සිදු කරගෙන යන මහා ශාසනික සේවාවන් තව තවත් උතුම් ලෙස උත්කෘෂ්ට ලෙස සිද්ධ කරගෙන යාමට ස්වාමින් වහන්සේට මේ පුණ්‍ය පඳුරම උපකාරයක් වේවා. නිදුක් නිරෝගී සුව සැලසේවා. පින්වත් හැම දිනාටම ධර්ම මාර්ගයේ තව තවත් එලිපෙහෙලි කරමින් පෙපෙන්වා දෙමින් තමන් වහන්සේගේ ශාසනික ප්‍රතිපදාවනුත් සාක්ෂාත් කර ගැනීමට හැකියාව ලැබේවා කියලා විශේෂයෙන් අපි ආශිර්වාද සිද්ධ කරනවා.
ඒ වගේම මේ ක්වීන්ස්ලන්ත බෞද්ධ විහාරයේ වාසය කරන සියලු මහා සංඝරත්නයට නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත් අභිවර්ධනයේ වේවා. සියලු ශාසනික අභිමතාර්ථයන් සම්බුද්ධමත් කරගෙන සමෘද්ධමත් කර ගැනීමට හැකියාව ලැබේවා. සියලු දෙනා වහන්සේලාටම ප්‍රාර්ථනීය බෝධි වලින් සැනසෙන්නට මේ සියලු කුසලය හේතුපනිස්ත්‍රේ වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මේ දේශනාව සංවිධානය කරන්නට යෙදුණා වූ ඒ අපේ පුණ්‍යජිත් මහත්මයා, ඒ වගේම ඒ අපේ ධනුෂ්ක මහත්මයා ඇතුළු ඒ සුමිත් මහත්මයා, මිහිරි මහත්මිය ඇතුළු ඒ නම් කියවුණා වූද නොකියවුණා වූද හැම දිනාටමත් අපි ආශිර්වාද කරනවා. පටිගත කිරීම ආදී සිද්ධ කර තාරක මහත්මයා, ඒ වගේම ඒ මූලිකත්වයේ ගන්න අපේ සියලුම මහත්ම මහත්මීන් හැම දිනාටම අපි ආශිර්වාද සිද්ධ කරනවා. ඒ සියලු දෙනාගේම ඒ සංවිධානාත්මක සංවිධානය කරපු තවත් මහත්ම මහත්මින් ඇති, මට නම් දැනගන්නට අවස්ථාව ලැබුණේ නැහැ. ඉතින් ඒ සියලු දෙනාටම අපි ආශිර්වාද කරනවා. ඒ දෙම් සම දෙනාගේම ඒ දායකත්වයේ සංවිධානය කිරීම නිසා බොහෝ දෙනාට ධර්මඥානෙ ධර්ම ශ්‍රවණය කිරීම අවස්ථාව ලැබුණා. ඒ සෑම දෙනාටම මේ කුසලය තව තවත් ධර්මඥාන භාවනාඥාන දියුණු කරගෙන නිවනින් සැනසීමටම හේතුපනිස්රේ වේවා කියලා විශේෂයෙන් මම ආශිර්වාද සිද්ධ කරනවා. ධර්මශ්‍රවණය කරමින් මෙතන සිල් සමාදන් වී ධර්මශ්‍රවණය කළා වූද, සජීවීව ධර්මශ්‍රවණය කළා වූද හැම සීලු දෙනාටම මේ කුසලානුභාව බලයෙන් නිදුක් නිරෝගී දීර්ඝායු සම්පත් අභිවර්ධනයේ වේවා. කරන කියන සීලු රැකී ආරක්ෂා කටයුතු, ගේදර වැඩ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වීමටත්, දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක වීමටත් හේතු වේවා. උපනුපන් භවයන්හිදී දෙවි මිනිස් ආදී සුගති සම්පත් වින්දනය කරමින් ප්‍රතිරූප දේශ වාසයේ ත්‍රි හේතුක ප්‍රතිසන්දි ජාති ස්මරණඥානයේ තුලින් කල්යාණ මිත්‍රාශ්‍රය ලබා සුවසේ පාරමී සපුරා නිවනින් සැනසෙන්නටම හැකියාව ලැබේවා කියලා විශේෂයෙන් ආශිර්වාද කරනවා. සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මියෝ පෙරපස මෝරණ සඳක් මෙන්ම දියුණු වෙත්වා කියලාත් මම විශේෂයෙන් ආශිර්වාද කරනවා. පින්වත් හැම දෙනාගේම නමින් මිය පරලොව ගිය සියලු ඥාති වර්ගයා මේ පින් අනුමෝදන් වෙත්වා. දුකටපත් වූ දුකෙන් අත මිදෙත්වා, සැපයටපත් වූ සැපෙන් අභිවර්ධනය වී කෙලවර නිවනින්ම සැනසීම ලබත්වා. ආත්ම ආරක්ෂක ලෝකපාලක සම්යදෘෂ්ටික දිව්‍ය රාජ මණ්ඩලයේද මේ පින් අනුමෝදන් වීමෙන් දෙවියෝද දිව්‍යමය ආයු වර්ණ සබල ප්‍රඥාවන්ගෙන් වැඩිත්වා බුද්ධ ශාසනයේ චිරාත් කාලයක් ආරක්ෂා කරත්තා. විශේෂයෙන්ම මේ ක්වීන්ස්ලන්ත බෞද්ධ විහාරය, ඒ වගේම ශ්‍රී ලංකා රාමයේ ඇතුළු මේ ඕස්ට්‍රේලියාව ආදී විදේශයන්හි පවතින සියලු බෞද්ධ විහාරයන් හොඳින් ආරක්ෂා කරත්වා. දෙවියන්ගේ දේව අනුග්‍රහය ලැබේවා. ඒ වගේම දෙවියෝද ප්‍රාර්ථනීය බෝධි ඥාන වලින් නිවනින්ම සැනසීම ලබත්වා. ඒස දෙවියන් දෙපින් අනුමෝදන් කරමු. හිතාහිත මැදහත් සකල ලෝක සත්ත්වයා මේ පින් අනුමෝදන් වීමෙන් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා, මිසදිටු ගත්තෝ සමිදිටු වෙත්වා, තිසරණ සරණ යෙත්වා, කෙලවරමා මහ නිවනින්ම සැනසීම ලබත්වා කියලා සියලු සත්ත්වයන් දෙපින් අනුමෝදන් කරමු. එසේ ප්‍රාර්ථනා පිහිටුවාගෙන අපි දෙවියන්ට ඥාතීන්ට පින් පෙද්දෙමු. ගාතා කියලා, ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ඉදං වූ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ, ආකාසණ්ඨාජ බුම්මණ්ඩා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං. ආකාසණ්ඨාජ බුම්මණ්ඩා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං. ආකාසණ්ඨාජ බුම්මණ්ඩා දේවානාගා මහිද්దికා මෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාවකං චිරං රක්ඛන්තු ත්වං සදා. මේ කුසලයේ සසර වසනා තුරාවට කල්යාණ මිත්‍රයන්ගේ අසුර ලැබීමටම හේතු වේවා කියන හිතෙන් තුන් වතාවක් කියමු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පන්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තිය. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ
සතන් සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. මේ කුසලයේ ආශ්‍රවක්ෂය නම් වූ නිර්වාණ ධාතුවෙන් සැනසෙන්නටම හේතු වේවා කියන හිතෙන් මා කීවාට පසු කියන්න. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආශවක්ඛයා වහං හෝතු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආශවක්ඛයා වහං හෝතු. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. සම්බ දුක්ඛා පමුඤ්ජතු. අවසර ස්වාමීනි, මේ පුණ්‍ය කර්මය ආශ්‍රවක්ෂය නම් වූ නිර්වාණ ධාතුව අධිගමනය පිණිසද, සියලු දුකෙන් අත මිදීම පිණිසද, අප සැමටද, මියගිය ඥාතීනටද, සියලු දෙවියනටද, සියලු සත්වයනටද හේතු වේවා, වාසනා වේවා. සාදුකාරයක් දෙන්න, සාදුකාරයක් දෙන්න. මහා සංඝරත්නය වෙනුවෙන් ආශිර්වාද කරනවා, වන්දනා කරගන්න. සබ්භීතියෝ විවජ්ජන්තු, සබ්බ රෝගෝ විනස්සතු, මාතේ භවත්වන්තරායෝ සුඛේ දීඝායුකෝ භව. අභිවාදන සීලිස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු.